හරි, දැන් තමයි අපි මේ වීඩියෝ එකෙන් නැවත එකතු වෙන්නේ අපේ මොඩියුල් පේපර් YouTube papers discussion videos එක්ක papers full papers 10ක් සාකච්ඡා කරන වීඩියෝ එක ඔයගොල්ලෝ එක අරගෙන තිනවා. උට ඒකේ 6 වෙනි පේපර් එක අපි අන්තිමට 6 වෙනි පේපර් එක discuss කරලා තියෙනවා. පේපර් එක ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවා. ඒ වගේම මේ වෙද්දි සියලුම papers එකේ අඩංගු වෙනවා. මේ 7 වෙනි පේපර් එකේ 7 වෙනි ෆුල් පේපර් එකේ MCQ ටික සහ ව්‍යුහගත රචනා ඒ ටිකේ ඩිස්කෂන් එක තමයි මේ වීඩියෝ එකෙන් අපි කරන්නේ. ඒතකොට මේක ලොකු වෙලාවක් නැතුව අපි ඉක්මනින් මේක ඉවර කරනවා. හරි, ඕගොල්ලන්ට තියෙන උත්තර ටික හරියට බලා ගන්න. ඕගොල්ලෝ ගහපු ඕගොල්ලෝ තීරණය කරපු උත්තර නිවැරදිද කියන එක සහ ලකුණු එන විදිහ විශේෂයෙන් ව්‍යුහගත සහ රචනා වලට ලකුණු එකතු වෙලා තියෙන විදිහෙන් A එකක්ද B එකක්ද C එකක්ද යන මට්ටමට ඕගොල්ලන්ට ලකුණු ටික හදා ගන්න පුළුවන් ඩිස්කෂන් එක බලලා. මේක අපි කරන්නේ MCQ ටික ඉක්මනින් මම සාකච්ඡා කරගෙන යනවා. වැදගත් තැන් ටික විතරක් තමයි ඩිස්කස් කරන්නේ. හරි, එම එකක්ම ඕන නැති නිසා මොකද අපි සෙකන්ඩ් පේපර් එකත් මේ වීඩියෝ එකටම ඒ ඩිස්කෂන් එකත් එකතු වෙන හින්දා ලොකු වීඩියෝ එකක් වෙනවා. ගොඩක් ඩිස්කස් කරන්න ගියොත් පැය දෙකක් විතර යනවානේ. අපි ඉක්මනට ඒක ඩිස්කස් කරනවා. ඒට කලින් 7 වෙනි පේපර් එක ඔයගොල්ලෝ දන්නවා 6 වෙනි පේපර් එකේ ඉඳලා අපි ආරම්භ කරලා තියෙන්නේ මුළු සිලබස් එකෙන්ම. පළවෙනි පේපර්ස් පහ 12 ශ්‍රේණියෙන් පමණක් විදිහටත් 6 ඉඳලා 7 8 9 10 කියන papers පහ මුළු syllabus එකෙන්ම එන විදිහට තමයි මේක plan කරලා තියෙන්නේ. ඒක 7 වෙනි paper එක මුළු syllabus එකටම අදාළව මේක ඒ කියන්නේ A level paper එකක් විදිහටම ඔයගලන්ට කියලා උත්තර බලලා ලකුණු කරන්න පුළුවන්. ඒතකොට මේකට A1ක් ඔයගලන්ට එනවනම් 75 මුළු ලකුණක් එනවනම් ඔයගලන්ට සෑහෙන බලාපොරොත්තුවකින් තියාගත්ත හැකි බයගෙන ඒ බලාපොරොත්තුව කියන honor review එක යන්න එපා. එමාවයි කියලා අනිවාර්යයෙන්ම තව කරුණු හොයන්න, තව වර්ධින තැන් හොයන්න, වර්ධින තැන් හදාගන්න, අමතක වෙන්න තැන්, මතකය අඩු තැන් නැවත පාඩම් කරගන්න, ඒ හැම දෙයක්ම එක්ක ඉස්සරහට යන්න ඕනේ. කියන්නේ 75 කව කියලා එතනින් ආ දැන් ඒක කියලා අතරින් දෙපා දිගට මේ වටේ කරගෙන යන්න. අඩු නම් ඒ අඩුපාඩු තැන් විශේෂයෙන් හදාගන්න. හරි, මම එකේ ඉඳලා ඔබලට 12ට යනකම් දාලා තියෙනවා උත්තර ටික මෙතන. තේනවා ඒවා, ඒවා ලකුණු කරගන්න. එතනින් 1 2 3 ඒවා ලොකු අමාරුවක් නැහැ. හතරවෙනි ප්‍රශ්නේ අපි නිකමට බැලුවොත් ඒකත් ලේසි. ATP 90ක නොමැත්තේ කියලා මෙතන අහන්නේ. ඒතර ATP 90ක ඔයගොල්ලෝ දන්නවා ATP 90ක් නියුක්ලියෝටයිඩ් එකක් විදියට අපිට සලකන්න පුළුවන්. පොඩ්ඩක් ඒක වෙනස්. මෙන්න මේ වගේ අපි නියුක්ලියෝටයිඩ් එකක් කියන්නේ මෙතනින් ඉවරයි. නේද? එතකොට සීනි කාණ්ඩය තියෙනවා, නයිට්‍රජනී භෂ්ම කාණ්ඩය තියෙනවා, ෆොස්ෆේට් කාණ්ඩය තියෙනවා. ATP 90ක විශේෂත්වය ෆොස්ෆේට් කාණ්ඩ තුනක් කියන එක. ඒ අනුව නොමැත්තේ මේකේ පළවෙනි උත්තරේ තමයි නිවැරදි වෙන්නේ හතරවෙනි එකට. ෆොස්ෆොඩයිස්ටර් බන්ධන. ෆොස්ෆොඩයිස්ටර් බන්ධන ATP 90ක නැහැ. ඒව තියෙන්නේ කොහෙද? ඒව තියෙන්නේ නියුක්ලික් අම්ලයක. ඒ කියන්නේ මේ නියුක්ලියෝටයිඩ් ගණනාවක් එකතු වෙන්නේ. විශේෂයෙන් DNA 90ක්, හරි, RNA 90ක් වගේ හදනකොට මේ නියුක්ලියෝටයිඩ් එකිනෙක බැඳෙන බන්ධන තමයි අපි කියන්නේ ෆොස්ෆොඩයිස්ටර් බන්ධන කියලා. ඒවා ඒ තනි 90ක තියෙන බන්ධන නෙමෙයි. අනෙක් මේ කම්පෙන්ටෝ සීනි කාණ්ඩයක් තියෙනවා, නයිට්‍රජන් පරමාණු තියෙනවා, නයිට්‍රජන් භෂ්ම කාණ්ඩේ. ද්විත් බන්ධන කොහෙ තියෙන්නේ? ඇයි මේක සයික්ලික්? ඒ කියන්නේ චක්‍රීය අණුක ඔයගොල්ලෝ ඕගනික් වලට එහෙම ඉගෙන ගන්නවා සමහර චක්‍රීය අණු. මේ ඇඩිනීන්, ඒ කියන්නේ මේ නයිට්‍රජන් භෂ්ම කාණ්ඩේ, හරි, අනිවාර්යයෙන්ම මේකේ ද්විත් බන්ධන තියෙනවා. ඒ අණු ඒක මේ කෙනෙකුට ඊළඟ ෆොස්ෆේට් කාණ්ඩවල ද්විත් බන්ධන තියෙනවා. තලෙන් ද්විත්ව බන්ධන කියන එක ඔක මේ කිමිස්ට්‍රියල් එකක් නෙමෙයිම කියලා. නමුත් පොතේ ඔයගොල්ලන්ගේ රිසෝස් බුක් එකේ පැහැදිලි රසායනික ව්‍යුහය රූපසටහන දීලා තියෙනවා ATP වල. ඒක බලපු කෙනෙක් කවදාවත් මේ උත්තරේ ගහන්නේ නැහැ ද්විත්ව බන්ධන කියන එක. මොකද පැහැදිලිව ද්විත්ව බන්ධන ගණනාවක් ඒක දකින්න පුළුවන් වෙනවා. ඇඩිනීන් කියන්නේ වශ්මේ. ඉතින් ඒක ඒ ටික තියෙනවා. යනවා එක තමයි ඒකට නිවැරදි උත්තරය වෙන්නේ. ඒක ලේසි ප්‍රශ්නයක්. ඊට පස්සේ ප්‍රභා ශ්වසනය ගැන ප්‍රශ්නයක් තියෙනවා. පස්වෙනි ප්‍රශ්නෙට උත්තරේ ලකුණු කරලා තියෙනවා අංක 3 එන්නේ. ඒකේ නිවැරදි එකනේ අපි තෝරන්න ඕනේ. එතකොට ATP නිපද වෙන්නේ නැහැ. මයිටොකොන්ඩ්‍රියා තුල සිදුවේ කියන එක මයිටොකොන්ඩ්‍රියා තුල නෙමෙයි ඒක වෙන්නේ, හරිත ලව තුල බා ශ්වසනය සිදුවෙන්නේ හරිත ලව තුල. ඉතනින් පස්සේ වෙන එකක් තමයි අර මයිටොකොන්ඩ්‍රියා වල දායකත්වය තියනවා කියලා කියන්නේ අර ෆොස්ෆොග්ලයිකොලේට් විනාශ කරන්නද. මොකද සිද්ධ වෙන්නේ ප්‍රභා ශ්වසනය හරිත ලව තුල. එන්සයිම උත්ප්‍රේරිත ක්‍රියාවක් නොවේ කියන්න බෑ. එන්සයිම දායක වෙනවා.
ශාකයකට අත්‍යවශ්‍ය නැහැ. එම තුන තමයි නිවැරදි උත්තරේ වෙන්නේ. ඊට පස්සේ 6 වෙනි එකත් ලේසි. ඒක C4 යන්ත්‍රණයක් අයත් නොවන්නේ කියලා තියෙනවා ඉනිමුදු උත්තර. ඒක C4 යන්ත්‍රණයක් අයත් වෙන්නේ නැහැ කියලා අපිට කියන්න බෑ. හරි ඉනිමුදු උත්තර ඒ සයිල ඒ C4 පත්‍රයක තියෙනවා. ඒක රූප සටහන හොඳට බලන්න අධ්‍යයනය කරන්න. ඊට පස්සේ 7 වෙනි එකටත් අපි ගියොත් ඒ 7 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ සයිලියසිස්නේ අධියර කීපයක් දීලා තියෙනවා ඒකේ ශක්ති ප්‍රමාණයන් ATP විදිහට අවසානයේ දක්වලා කරලා තියෙනවා. ඒතර ඒකෙදී බලන්න පළවෙනි එකේ වැරද්ද මොකද්ද කියලා මේක තමයි ඕගොල්ලන්ගේ අඳුනා ගැනීම. ඒ කියන්නේ මේ MCQ paper එකක හරියට උත්තරේ ලකුණු කරන එක විතරක් නෙමෙයි ඇයි අනෙක් උත්තර වැරදි කියන එක. ඒකෙනුත් Tamanට ලොකු දැනුමක් ගන්න පුළුවන් නිසා. සිට්‍රික් අම්ල චක්‍රය කියන ඕගොල්ලෝ දන්නවා ප්‍රෙබ් චක්‍රයට. ඒතකොට ඒකේ NADH ගාන මෙතන දීලා තියෙනාගේ වැරදි. NADH දෙකක් නෙමෙයි NADH හයක් නිෂ්පාදනය වෙනවනේ ග්ලූකෝස් අණුවකට. ඒක ගැලපෙන්නේ නැහැ. දෙවෙනි එකේ වැරද්ද තමයි NADH2 කියලා තියෙනවා. මෙහෙම නෙමෙයි මේක. NADH2 කියලා ලියන්නේ මේක වැරදි. NADH එහෙම ලියන්නේ FADH2 එක නම් හරි. කොහොම හරිවත් FADH2 එකක් කියන්න. සිට්‍රික් අම්ල චක්‍රයේදී FADH2 වලින් 2.5 ATP කියලා එනවා. මෙයාගෙන් 2.5 වලින් 1.5 ATP. එනවා 3 වෙනි ප්‍රකාශයත් අතරදී 4 2NADH වලින් 5 ATP එක නිවැරදි. මොකද 2.5යි 2.5යි ඒවා දෙකක් එකතු වුණාම 5යි. ග්ලයිකොලිසියේදී FADH2 හැදෙන්නේ නැහැ. එනවා උත්තරේ නිවැරදි වෙන්නේ 4. 8 වෙනි එකත් අපි ඉක්මනට බලුවොත් ප්‍රථම සුප්‍රභා සංශ්ලේෂණය ප්‍රථම ප්‍රභා සංශ්ලේෂකය මුලින්ම ලෝකෙට ප්‍රභා සංශ්ලේෂකය විදිහට ආවේ කවුද? සයන බැක්ටීරියාව. ඒගොල්ලෝ තමයි මුලින්ම ප්‍රාග්නොස්ටිකයෝ තමයි මුලින්ම ප්‍රභා සංශ්ලේෂණය කරේ. ඒතර පළවෙනි උත්තරේ වැරදි. මොකද වසර මිලියන කියලා තියෙන මිලියන නෙමෙයි බිලියන වෙන්න ඕන. ඒතර ඒක වැරදි. ඒක උත්තරේ වෙන්නේ දෙක සයන බැක්ටීරියාව වෙනවා ප්‍රාග්නොස්ටිකයෝ ඒගොල්ලෝ එක හරි. ඊට පස්සේ ඔක්සි කාරක වායු ගෝලයක් වෙන්න නම් ඔක්සිජන් තියෙන්න ඕනේ. එහෙනම් ඔක්සි කාරක වායු ගෝලයක් තුල තමයි සිදු වුනේ. ඊට පස්සේ තමයි වායු ගෝලය අපි කියන්නේ ඔක්සිකාරක උනේ. පොටරසොයි කියෝනේ නෙමෙයි ආ කියන නියෝනේ තමයි මේක සිද්ධ වුනේ මුලින්ම. සූනස්ටික සයිල ඇතිවීම පසු නෙමෙයි ඊට පෙර. එනෝ නිවැරදි පිළිතුර 8 වෙනි එකට උත්තරේ වෙන්නේ 2. එකක් දාලා තියෙනවා හරි. 9 බීජ නතරන ශනල ශාක වලට වඩා බීජ දරන ශාක වැදගත් ලක්ෂණයක් නොවන්නේ. ඒකට දැන් මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියන්නේ ඔගොල්ලෝ උදාහරණයක් දාන බීජ නොදරන සනාල ශාකයක්. බීජ නොදරන ඒ කියන්නේ බීජාණු තමයි තියෙන්නේ සනාල ශාකය. විනාල නෙමෙයි. ඒතර නෙක්‍රොලොජිස් දත්ත කියන්නේ අපි. ඉතින් මේ වගේ උදාහරණයක් එක මේක මතක් කරගන්න එක ලේසියි. පැත්තකින් දාගන්න එහෙම. මේ ප්‍රශ්නේ ගාවම හරි කමන්න පැන්සල් ලියාගත්ත එකින්. බීජ දරන බීජ ශාක දරන කිව්වම ඒ සීකස් වගේ ගමු. තව තියෙනවා සීකස් වගේ ගමු. මොකද දැනට ඒක උත්තරේ නිකන් අර ගැළපීමක් ඇති කරගන්න ඔලුවට යනවා ටක් ගාලා මේ ශාකය මතක් වෙනවා. එතකොට ආන්නේ මෙයාලට වඩා මෙයාලගේ වැදගත් ලක්ෂණයක් නොවන්නේ කියලා. ශීන වෙලා ජන්මානුශාකය. ඒක වැදගත් ලක්ෂණයක්. මොකද ඉස්සරහට එන්න එන්න බීජ ශාක පැත්තට එන්න එන්න ජන්මානුශාකය ඉතා ශීන වෙනවා. එතකොට එයාට පෝෂණය ආරක්ෂාව ඒවා බීජානුශාකයෙන් සැපෙයිම වාසියක්. විෂම බීජානුකතාවත් එහෙමයි. ඒකත් වැදගත් ලක්ෂණයක් වෙනවා. පරාගා ශුක්‍රාණු ඉපදවීම වැදගත්. බීජ ශාකවල තියෙනවා කලලේ පෝෂණ පෝෂණය වීම තියෙනවා. සයිලමා ප්‍රෝයම දැරීම මෙයාගෙත් තියෙනවා. එනවා මේ මෙයා මෙයාට වඩා මෙයාගේ වෙනසක් වෙන්නේ නැහැ. ඒක මෙයාගෙත් තියෙන නිසා අපි උත්තරයට ගන්නේ 9ට 5. 10 ගැටලුවක් නැහැ. එකේ තියෙන ලක්ෂණ ටිකට අදාළව 3 වෙනි උත්තරේ තමයි ගැලපෙන්නේ. දිලීරයක් ඊට පස්සේ කශිකාදර බීජාණු තියෙන. ඊට නයිට්‍රජන් තිර කරනවා රයිසෝබියම්. හැලෝබැක්ටීරියා තමයි ආකියා වලට අදාළ ආන්තික පරිසරවල ඉන්න කෙනා. ඊට පස්සේ මාකැන්ටියා කශිකාදර ශුක්‍රාණු මාකැන්ටියා පොගොනාටෝ මේ කට්ටියක තියෙනවා. ඊට 11. ඒකත් ගැටලුවක් නැහැ. ඒක බීජපත්‍රී බීජපත්‍රී වෙනස් වෙන ලක්ෂණ නොවන්නේ ඵලයක් දැරීමයි දැන්. අපි දන්නවා සපුෂ්ප ශාක කියලා කිව්වොත් ඒගොල්ලෝ ඵල දරනවා. ඒක බීජපත්‍රී බීජ නම. ඒක බීජ පොල් ගහක් ගන්නකොට පොල් කියන්නේ පොල් ගෙඩිය කියන්නේ ඵලය. ඊට පස්සේ දි බීජ කියඹ ගහක් ගත්තොත් අඹ ගෙඩිය. ඒක ඵලයක් දැරීම. ඒක වෙනසක් වෙන්නේ නැහැ දෙන්නගෙම ඵල දරනවා. 12 වෙනි එක ගත්තොත් ඒකට උත්තරේ වෙන්නේ අපි අවසානයේදී ඒක ලකුණු කරලා තියෙන අනිත් ටිකට අපි ලකුණු කරා යා 4 වෙනි එක මොකද ගැඩවිලා චූෂ කර දරන්නේ නැහැ හරි
අනිත් එක ඒවෙන් බාහිර සංසේචනය කියන එකත් වැරදි. එතකොට බාහිර සංසේචනය පෙන්වන ගැටවිලාගේ view එකක් තියෙනවා. ඒකට අපි කියන්නේ මොකක් කියලාද? මෙවුල. මෙවුල තමයි ගැටවිලාගේ බාහිර සංසේචනයට අදාළ වන view එක වෙන්නේ. ඒ නිසා ඒ උත්තරය එකේ වැරදි ගැලපීම වෙනස්. 13 ඉඳලා අපි උත්තර ටිකක් දාගෙන යමු. කන්දෙහි ප්‍රරෝහ අග්‍රස්තය. අපි දන්නවා කන්දෙහි මුලෙහි දෙකේම ප්‍රරෝහ මුලෙහි ප්රරෝහ අග්‍රස්තය මුලෙහි අග්‍රස්තය හා කන්දෙහි අග්‍රස්තය ගැන තියෙනවා. බලමු මේකේ. අග්‍රස්ත මෙන්ම පාර්ශ්ව විභාජක. නෑ පාර්ශ්ව විභාජක දරන්නේ කන්ද මහත් වෙන්න ඒවන සනාල කැම්බීම හා වර්ග කැම්බීම තමයි පාර්ශ්ව විභාජක කියන්නේ. ඒතොර ඒක ප්‍රරෝහ අග්‍රස්තයේ තියෙන විභාජකයක් නෙමෙයි. ඒක වැරදි. පිටතට ඇති කරන අවසයිල කක්ෂීය අංකර සාධනවා. අපි දන්නවා කන්දක ප්‍රරෝහ අග්‍රස්තය. හරි. අර ඔහොම තියෙන එකනම් කොහොමද තියෙන්නේ? මෙයා නවසයිල ඇති කරන්නේ ඇතුළටද පමණයි. පිටතට ඇති කරන්නේ නැහැ. ඒ අනුව මේ ප්‍රකාශය වැරදි. කෘත්‍රිම ලෙස බෙදෙන නවසයිල දර විභාජක පටක යන්නේ. ඒ නිසා කඳේ විශ්කම්භය වැඩි කරන්නේ නැහැ. එහෙම කරන්නේ පාර්ශ්ව විභාජක ලපටි පත්‍ර මගින් විභාජකයේ ආරක්ෂා වෙනවා. විභාජකයේ ආරක්ෂා වෙන්නේ ලපටි පත්‍ර මගින් නෙමෙයි පත්‍ර මූල ආකෘති මගින්. ඊට පස්සේ 14 වෙනි එකත් ලේසි. චර්මීය පටකවල අන්තර ශෛලිය අවකාශ නැහැ. අනිත්ක චර්මීය පටකයක තියෙනවා. චර්මීය පටකය ගැන අපි චර්මී. අපි චර්මීය අන්තර ශෛලිය අවකාශයක් අපි එහෙම කතා කරන්නේ අන්තර ශෛලිය අවකාශ රහිත කියලා තමයි බොහෝ දුරට කියන්නේ අපි චර්මී. ඒ අනුව උත්තර ටිකත් අපි දාගෙන ගියොත් 13 සහ 14ට 13ට 3 14ට 4. මේ විදිහට එනවා. හරි. 15 වෙනි එකත් හොඳ ප්‍රශ්නයක්. බලන්න ඒක ද්විතීක වර්ධනයේ ආරම්භ කළ ශාක කන්දක සනාල පටක ආශ්‍රිතව තියෙන පිහිටීම. හරි අපි නිකන් බලමු රූපයක් දාගෙන. මේ විදිහට එනවා ශාක කන්ද. මම යන්නේ ප්‍රාථමික ශාක කන්දක්. මේක ඔයගොල්ලෝ දන්නවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒකේ තියෙන සනාල කලාප දෙකක් විතර අපි අඳිමු. මේක වලයාකාරවම තියෙනවා. මෙයාගේ කොපුවක් තියෙනවා. දුරස්තර කොපුවක් ඔය විදිහට. ඔය සනාල කලාපයක තමයි විභාජනය නැත්නම් ඒ ද්විතීක වර්ධනය ලක් වෙන්න ගත්තයින් පස්සේ මේ විදිහට සනාල කැම්බියමක් හට ගන්නවා. කොහොමද සනාල කැම්බියමක් හටගෙන මේ පැත්තට නිපදවනවා අපි කියනවා ප්‍රෝයමේ පැත්තට නිපදවන්නේ ද්විතීක ප්‍රෝයම. ශෛලමේ පැත්තට ඇතුල් දෙසට නිපදවනවා ද්විතීක ශෛලම. ඒ අනුව මෙයාගේ පට විස්තර සෑදීම මෙන්න මේ ආකාරයට. සනාල කැම්බියම් මුල් කරගෙන ගත්තොත් සනාල කැම්බියම් පිටතට මෙයාගේ දාන පිටතටම සනාල කැම්බියම් ආසන්නේ පිටතට තියෙන ස්තරය මොන ප්‍රෝයමද? ද්විතීක ප්‍රෝයම. ඒ සනාල කැම්බියමෙන් ඇතුළතට තියෙන මේ මොනවද? ද්විතීක සෛලම. දැන් මේ පැත්තට තල්ලු වෙලා යනවා ප්‍රාථමික සෛලම. ඇතුළු පැත්තට තල්ලු වෙලා යනවා ප්‍රාථමික සෛලම. පිටත පැත්තට තල්ලු වෙලා යනවා ප්‍රාථමික ෆ්ලෝරම. මේ සනාල කලාපය තුළ සක්‍රිය වුණාම ද්විතීක වර්ධනය ඇති වෙන්න ගත්තයින් පස්සේ ඒ view ටික තමයි මම යන්නේ. හරි. මේක තමයි සනාල කැම්බියමේ කැම්බියම. කැම්බියමෙන් පිටතට ද්විතීක ප්‍රෝයම එනවා, ඇතුළට ද්විතීක සෛලම එනවා. ඒ නිසා ප්‍රාථමික සෛලම මේ පැත්තට, ප්‍රාථමික ප්‍රෝයම මේ පැත්තට ගමන් කරනවා. දැන් අපිට සෑහඳුරට උත්තරයකට යන්න පුළුවන්. මේක තියෙන වැඩිකනේ. හරි, වැඩිකයි තියෙන්නේ. ඒතකොට ඒ අනුව ආනේ පිටත සිට ඇතුළට, ඒ කියන්නේ මේ පැත්තෙන් ඉඳලා මෙතෙන්ට. ප්‍රාථමික ප්‍රෝයම, ඒ කියන්නේ B. B ඊට පස්සේ ද්විතීක ප්‍රෝයම C, ඊට පස්සේ සනාල කැම්බියම හම්බෙනවා A. ඊට පස්සේ ද්විතීක සෛලම හම්බ වෙනවා E. ඊට පස්සේ ප්‍රාථමික සෛලම හම්බ වෙනවා D. B C A E D. උත්තර වෙන්නේ 2 15. දැන් මේ වගේ ප්‍රශ්නයක් ආවහම ඕගොල්ලොත් මේ වගේ ලියා ගන්න මුලින්ම. ඒගොල්ලෝ කියන උත්තර දිහා බල බල යන එක පැටලෙන්න පුළුවන්. ඒ හින්දා මේ වගේ දලසතානක් ඇඳගෙන මේ උත්තර මේක ලකුණු කරගෙන ඉන්න ඕගොල්ලෝ මුලින්ම. හරියට. හරියට. හරි. මොකද මේක එක වගේ උත්තර දෙකක් තියෙනවා. 2යි 5යි බලන්නකො. බොහෝ විට වරදින්න පුළුවන්. කලබල වුණොත්. ඊට පස්සේ කෝටි කප් වල අසත්‍ය එකත් ඔයගලන්ට ගන්න පුළුවන් ඉක්මනින්. අනෙක්
ප්‍රකාශය හරි හතරවෙනි උත්තරේ තමයි ඒකේ වැරදි වෙන්නේ පත්‍ර යටි අපචර්මයේ පමණක් දැකිය හැකිය එහෙම අපි කියන්නේ නැහැ ඒක බීජ පත්‍රීෂාකවල කොහොමත් උඩුහා යටි අපචර්මවල සමසම ව්‍යාප්ත වෙලා තියෙනවා කියලා කියන කෝටික දිවිජ පත්‍රීෂාකවල උනත් අපි කියන්නේ උඩු අපචර්මයේ නැහැ කියලා නෙමෙයි උඩු අපචර්මයේ අඩුයි ඒ කියන්නේ යටි අපචර්මයේ 10ක් තියෙනකොට උඩු අපචර්මයේ එකක් වගේ තියෙනවා අනේ වගේ අඩු ප්‍රමාණයක හැබැයි තියෙනවා නැත්නම් යනවා හතර තමයි 16ට වැරදි උත්තරේ අසත් එක හරි ඊළඟට 17 වෙනි ප්‍රශ්නයක් ගත්තොත් ජල විද්‍යුත් ප්‍රශ්නයක් මේ වගේ ප්‍රශ්න ගොඩක් අදගත් අපි එක බලමු ඉක්මනින් මෙව කියනවා සෛල දෙකක් තියෙනවා කියනවා A B කියලා ඔහොම යාබදව තියෙන්නේ යාබදව තියෙනවා කියන්නේ මේ සෛල ගෑවිලා ඒකට ගෑවම ගෑවිලා කියනවා එයාගේ ජල ඒ වල ජල විභවයේ පින්න 1.8යි B වල පින්න 2.5යි ඒ අනුව ඔගොල්ලෝ මෙතනින් සකස් කර ගන්න ඕනේ මෙයාගේ වැඩි ජල විභවයක් තියෙන කෙනා කවුද වැඩි ජල විභවයක් තියෙන්නේ A එහෙනම් A සිට B ට තමයි ජල ගමනේ සිද්ධ වෙන්නේ මෙයාගේ වැඩි අඩියක් තියෙනවා එයාගේ වැඩි අඩියක් තිබුණාට ඒක හරියන්නේ නැහැ ඍණාගේ වැඩි වුණාම ජල විභවය අඩු වෙනවා ඍණාගේ බිඳුව පැත්තට යන්න යන්න තමයි හරි ඒ කියන්නේ ඍණාගේ අඩු වෙනුනේ තමයි ජල විභවය වැඩි වෙන්නේ ඍණ පරිමාණය ඔය සංඛ්‍යා රේඛාවේ දන්නවනේ ඊට පස්සේ මේකෙදි ඔය විදියට එනවා මෙතනින් සෛලේ දෙකේ දැන් ජල ගමනයක් වෙනවනේ ඒ ඉඳලා බීට කොච්චරක් වෙනකන් වෙනවද ඒක ඊළඟ ප්‍රශ්නේ අපි ඒක අපි හදාගන්න මෙහෙමයි ඍණ 1.8ක් ඉන්න 2.5 එකතු කරලා ඕගොල්ලෝ දෙකෙන් බෙදපුවම සමතුලිත අවස්ථාවේදී ජල විභවය අපිට ගන්න පුළුවන් නේද? ඔය වගේද සමතුලිත විද. එයානෝ මෙතනින් අගේ 8.5 13.3යි 2.4 දෙකෙන් බෙදුවම 2.15 කියලා එන්න ඕනේ මෙගාපැස්කල් වලින්. මේ අගේ තමයි සමතුලිත වුණාම කොයි සැලේද? සැල දෙකේම මෙයාගේ ඍණ 2.15යි මෙයාගේ ඍණ 2.15යි. සෛල දෙකම සමතුලිත අවස්ථාවකට ආවෙන් පස්සේ තමයි ජල ගමනේ ශුද්ධ ජල ගමනේ නවතින්නේ. ඒ අනුව පළවෙනි ප්‍රකාශයේ වැරදි B සිට A දක්වා නෙමෙයි A සිට B දක්වා ඉහළ ජල විභවය තියෙන A සෛලයට ඒකත් වැරදි. සෛල දෙකම අනිවාර්යෙන් විසුණුයි එහෙම අපිට කියන්න බෑ. හරි එහෙම විසුණුයි කියලා කියන්න බෑ. හරි ජල විභවය දුන්න පමණ හතරවෙනි එක හරි සමතුලිත වුණාම B සෛලයේ ජල විභවය මේ යගේ එනවා හරි පහ B සෛලයේ පූර්ණ විසුණු වලතෙක් A වෙත ජලය ගමන් කරයි නෑ B සෛලෙ නෙමෙයි කොමත් යන්නේ A වලින් යන්නේ ඒක වැරදි හරි ඊට පස්සේ එතකොට ඒකට උත්තරේ වෙන 17ට නතර 18 වෙනි එක අහනවා එන්ත පයිටා ජීවන චක්‍රයේ ඒකුණ ව්‍යුහයක් නොවන්නේ හොඳට ජීවන චක්‍ර ගැන අවධානය ගන්නද නිකන් පාට් මේක වෙනවා කියලා විතරක් නෙමෙයි ජීවන චක්‍රයක් රූප සටහනක් ඇඳ ගන්න රූප සටහන බලන් ඊට පස්සේ ඒකේ ඒක ගුණ අවස්ථා මොනවද දී ගුණ අවස්ථා මොනවද කියන එක බලන්න බලලා උත්තරේ හරියට ගන්න මේකේ ඒක ගුණ විවයක් නොවන්නේ ගලපෙන්නේ පරාග කෝෂ නැත්නම් අපිට කියන්න පුළුවන් ශුද්ධ බීජණු දානි ඒවැය තියෙන ශුද්ධ බීජණු මාතෘ සෛලය තමයි උනනට ලක් වෙන කවදාද එතනින් පස්සේ හැදෙන ශුද්ධ බීජාණු තමයි මොනවා වෙන්නේද ඒක ಗುಣ වෙන්නේ. ඒතර ශුද්ධ බීජාණු පරාකණිකා මහා බීජාණු කලල කෝෂය කියන යන ඔය ව්‍යුප ඒක ಗುಣ වෙනවා. පරාග කෝෂ කියන ඒවා ද්විගුණ ව්‍යුප. 18ට උත්තරේ 1. පස්සේ 19. 19 වෙනි ප්‍රශ්නේ පොඩි ගැටලුවක් තියෙනවා. ඒකේ මේ ඔක්කොම හරි හරි ඔක්කොම හරි නිසා අසත් එකක් නැති තත්ත්වයක් එන්නේ එතන. ඒකට ඕල් දීලා තියෙනවා. බයිටත් එකක් හම්බෙනවා නෝල් කමන්නේ ඒක. හරි. රුධිරය හා සම්බන්ධ පාත සංයෝග අතරින් වැරදි වෙන්නේ ඒකත් ඔයගොල්ලෝ ලේසියෙන් තෝරා ගන්න පුළුවන් නිසා උත්තරයට අපි යනවා ඉක්මනට කාබොනික් ඇන්හයිඩ්‍රේස් කියලා හතර වෙන උත්තරේ දීලා තියෙනවා ඒකේ CO2 කාබමණ හිමොග්ලොබින් බවට නෙමෙයි CO2 ජලයත් එක්ක බයිකාබොනේට් බවට තමයි කාබොනික් ඇන්හයිඩ්‍රේස් මගින් පත් කරන්නේ ඒ අනුව ඒකට උත්තරේ 4 මේක රුධිරේ පාඩමේ තියෙනවා ඒ වගේම C4 යාන්ත්‍රණයේ තියෙනවා ඊට පස්සේ කියනවා සොස්සනේදී සත්‍යයක අහනවා බලමු අපි මහා ප්‍රාචීරයේ වක්‍රතාව අඩුයි ප්‍රාස්වාසයේ සිද්ධ වෙනවා අපි දන්න උරස් කුවරේ මෙහෙම තියෙනකොට
සාමාන්‍ය අවස්ථාව කියන්නේ ආශ්වාසය නොවන අවස්ථාවට ප්‍රාචීර්ය ඔය විදිහට කියන්නේ මේ අවස්ථාව ඉහිල් වෙච්ච අවස්ථාව. ඒක දැක්කමම ඔයගොල්ලන්ට තේරෙනවා මේ මහා ප්‍රාචීර්ය ඉහිල් වෙච්ච අවස්ථාව නම් අපි මේක පරිමාව වැඩි කරගන්න උරස්වරේ මොකද්ද කරන්න ඕනේ මේවා සංකෝචනය කරන්න ඕනේ ඒක කරන්නේ ආශ්වාසයේදී. එහෙනම් ප්‍රාශ්වාසයේදී මහා ප්‍රාචීර්ය මොකද වෙන්නේ? වක්‍රතාව අඩු වෙලාද වැඩි වෙලාද? මේ තමයි ප්‍රාශ්වාසය. ප්‍රාශ්වාසයේදී බලන්න වක්‍රතාව අඩු වෙලාද වැඩි වෙලාද කියන්නේ. මේ ප්‍රාශ්වාසය මම ඇදලා තියෙනවා. මම ආශ්වාසය කඩේකින් අදින්නම්කො. මොන ආශ්වාසය? මේ ප්‍රාශ්වාසය. ඊළඟ ප්‍රාශ්වාසයනේ. වක්‍රතාවයේ අඩු මොකේද? මේක අඩු. ඒක මේක වැරදි. දෙක ගැඹුරු ආශ්වාසයේ සක්‍රිය අතර සාමාන්‍ය ආශ්වාසයේ අක්‍රිය නැහැ. සාමාන්‍ය ආශ්වාසයත් සක්‍රියයි. ප්‍රාශ්වාසය තමයි අක්‍රිය වෙන්නේ. ප්‍රාශ්වාසය වුණත් ගැඹුරු ප්‍රාශ්වාසයේ සක්‍රියයි. තුන්වෙනි උත්තරේ නිවැරදි. ඔය අගය ගැඹුරු ප්‍රාශ්වාසයෙන් පස්සේ ශේෂ පරිමාව කියලා එනවා. ඒක 1200යි මිලිලීටර් වෙනවා. උත්තරේ 3. 21ට. විසි දෙක ප්‍රතිදේහ ජනකවලට නොමැදී ඒවට එරෙහිව ක්‍රියා කරන සෛල වර්ගය අපි දන්නවා එතන ඉමුනොග්ලොබින් බැඳෙනවා. ප්‍රතිදේහනේ ප්‍රතිදේහ අනිවාර්යෙන් ජීවියට බැඳෙනවා. ක්‍රියා ජනකයට බැඳෙනවා. සයිටොටොක්සික් ටී සෛල, බී වසා සෛල, ස්වභාවික නාශක සෛල කියන ඔක්කොම බෙදෙනවා. ඉන්ටර්ෆෙරෝන් කියන සංයෝගය තමයි එහෙම බැඳෙන්නේ නැතුව ක්‍රියා කරන්නේ. ඒකට හේතුව එයා කරන්නේ මොකද්ද? ඉන්ටර්ෆෙරෝන් මගින් යාබද්ධ සෛල තමයි උත්තේජනය කරන්නේ. ඒ කියන්නේ මොකක් හරි ඒකදී වෛරස් ආසාදනයක් වගේ ආවම මෙහෙම තියෙන සෛල පේලියකට හරි මේ සෛලයට ඉතින් ලොකු මොකක් හරි ඇටැක් එකක් ආවා කියලා මෙයාට ඔය ඇටැක් එකක් එනවා. ඒතර මෙයා ඉන්ටර්ෆෙරෝන් කරන්නේ මොකද්ද? මේවට තියෙන සෛල වලට ගිහිල්ලා කියනවා මෙහෙම ඇටැක් එකක් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලෝ ලෑස්ති වෙන්න කියලා. ඒතර මේ සෛල මගින් ප්‍රති වෛරස් ප්‍රෝටීන හදලා මේ ආපු ඇටැක් එකට ලෑස්ති වෙනවා. ඒතකොට මේ දෙපැත්තේ තියෙන සෛල ආරක්ෂා වෙනවා. මෙයා විතරක් විනාශ වෙනවා. ඉන්ටර්ෆෙරෝන් ගන්න ඒ වගේ දෙයක් නිසා අපි කියනවා කලින්ම එයා බැඳෙන්නේ නැහැ කියලා. එනවා උත්තරේ 22ට 3 අපි දාලා තියෙනවා. 23ට. රුක්කාණු ආශ්‍රිත රුධිර පරිමාපීඩන යාමනය සම්බන්ධ අසත්‍ය. හරි. ඒකේ පළවෙනි උත්තරේ හරි. ජීදී ඒ මගින් රිනින් උපදවයි. රිනින් නෙමේ රිනින් වෙන්න ඕන. හරි. දෙවෙනි එක අක්මාව ඇන්ජියොටෙන්සීන් 2 නිදහස් කරයි. ඒක වැරදි. අසත්‍ය කහන්නේ. ඒක උත්තර වෙන්නේ දෙක. අක්මාව නිපදවන්නේ මොනවාද? ඇන්ජියොටෙන්සිනෝජෙන්. ඒක ඊට පස්සේ තමයි ඇන්ජියොටෙන්සීන් 1 ඇන්ජියොටෙන්සීන් 2 බවට විවිධ එන්සයිම් මගින් පත් වෙන්නේ. යනවා ඒක වැරදි ප්‍රකාශයක්. අනෙක් ඒවා ඒකේ ගැටලුවක් නැහැ. හරි. 23ට උත්තරේ දෙක. ඊට පස්සේ දැන් ඒ දක්වා තියෙන 12 ශ්‍රේණිය එතනින් 12 ශ්‍රේණිය ඉවර වෙනවා 24න් පස්සේ. 24 13 ශ්‍රේණියට අදාළව කන ගැන අහන්නේ. එකේ අනෙක් ප්‍රකාශ ගැටලුවක් නැහැ. අර්ධ වක්‍රාකාර නාල තුල තරලේ කර්ණාශ්ම ගිල්ල තියෙනවා. කර්ණාශ්ම ගිල්ල තියෙන්නේ අර්ධ වක්‍රාකාර නාල තුල නෙමෙයි. තුම්බිකාව හරි අලින්දේ ඒ ආශ්‍රිත ව්‍යෝහවල. ඒ නිසා උත්තරේ වෙන 24ට 4. 25 ටී වසා සෛල වල විකසනය ආපන්න ඒවා ලේසි ප්‍රශ්න. කෙලින්ම උත්තරේ ගන්න පුළුවන්. ඒ හෝමෝනේ නම නෑනේ. අතර තයිමෝසීන්. තයිමස් ග්‍රන්ථියෙන් නිපදවන තයිමෝසීන් මගින් තමයි ටී වසා සෛල වල විකසනය පරිණතය කරන්නේ. ඒ නිසා තමයි ටී වසා සෛල අපි කියන්නේ තයිමසේදී පරිණත වෙනවා කියලා. සර්ටොලි සෛල වල පීටීම වඩා නිවැරදිව දැක්වෙන්නේ. උත්තරේ අංක 3 සුප්‍රදර නාලිකා භිත්තියට සෛල වෙලා ඒ කුවරේ වෙතට යොමු. ස්ත්‍රී ප්‍රජනක චක්‍රයේ ඉහළම ප්‍රොජෙස්ටරෝන් මට්ටමක් දැකිය හැක්කේ. ඒක අර ප්‍රස්ථාර තුන බැලුවා නම් ප්‍රස්ථාර තුන ඔයගොල්ලන්ගේ ඔළුවේ තියෙනවා නම් ඩග්ගාල උත්තරයකට යන්න පුළුවන්. උත්තරය අංක 1 ගර්භාෂයේ චක්‍රයේ ශ්‍රාවී අවධියේ. 1. ඒකෙදි තමයි ඉහළ පීත දේහය මගින් ඉහළ ප්‍රොජෙස්ටරෝන් ඉස්ටඩියෝල් මට්ටමක් තියෙන හින්දා අපිට ඒක ඉහළම ප්‍රොජෙස්ටරෝන් මට්ටම කියලා කියන්න පුළුවන් ශ්‍රාවී කලාවේදී තියෙන අවස්ථාව. අනෙක් උත්තර ගැලපෙන්නේ නැහැ. එකිනෙක සන්දානයේ වස්තු යුගලක් නොවන්නේ අස්ති පාඩමෙනුත් මේ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඒකට උත්තරේ වෙන්නේ 5. పూర్ව අස්තිය හා අනුජංග අස්තිය. ඒකදී අපි දන්නවා
ධනේ සන්ධිය හදනවා කියන ධනේ සන්ධිය හදන්නේ මොනවද එකතු වෙලාද එකක් ඌර්වාස්තිය අනික ධනිස් කටුව ආය ජංගාස්තිය ඒ අස්ති තුනෙන් තමයි ඌර්වාස්තිය හැදෙන්නේ ඒ කියන්නේ පාදයේ අස්ති සැකස්ම ගත්තාම මේ විදිහට ජංගාස්තිය තියෙනවා මධ්‍යයට වන්නට එතන මෙයාට මෙන්න මේ විදිහට සම්බන්ධ වෙලා තමයි අනුජංගාස්තිය තියෙන්නේ ඔය විදිහට එනිසා ඒක අර ඌර්වාස්තියට සම්බන්ධ වීමක් නැහැ ඊට පස්සේ සර්පණ සූත්‍රිකා වාදයේදී නිවැරදි එක බලමු අපි අනිත් එක බලමු ප්‍රකාශ ටික ඔක්කොම බලමු ඒකේ කොහොමද කියලා ගැටලු ගැලපෙන්නේ මයෝසීන් නිසා හරස් හේතු සෑදූ පසු ATP සමග බැඳේ නෑ හරස් හේතු සෑදුවම පස්සේ නෙමේ එයා අඩු ශක්ති මට්ටමක තියෙනකොට තමයි ATP එක බැඳෙන්නේ ඊට පස්සේ ATP දන PI බවට නිදාස් වෙලා ශක්තිය දෙනවා මයෝසීන් හිසට ඊට පස්සේ මයෝසීන් හිස ගිහිල්ලා හරස් හේතු හදනවා බලපහරක් ඒ කියන්නේ තල්ලුවක් දෙනවා ඇක්ටින් මත ඊට පස්සේ එයාගේ තියෙන ශක්තිය ආසන්න වෙලා ADP PI ගැලවිලා යනවා ඊළඟට ATP එනවා එතකොට ATP ඇවිල්ලා බැඳුනහම මයෝසීන් හිස ගැලවෙන එකයි වෙන්නේ හරි හරස් හේතු හදුවම ATP බැඳෙනවා කියන එක නිසා ගැලපෙන්නේ නැහැ පේශි සංකෝචනයේ කැල්සියම් 2+ අත්‍යවශ්‍යයි ඒක හරි කැල්සියම් 2+ නිසා තමයි මොකක් වෙන්නේ ඇක්ටින් සූත්‍රිකාවල තියෙන බන්ධක ස්ථාන නිරාවරණය වීම සිද්ධ වෙන්නේ එක් මයෝසින් තන්තුවක් එක් මයෝසින් හිසක් බැගින් නැත නෑ මයෝසින් තන්තුවක මයෝසින් අණු ගොඩක් තියෙනවා ඒ මයෝසින් අණුවක තමයි එක එකක් තියෙන්නේ ඒ කියන්නේ තන්තුවක් කියන්නේ එක මයෝසින් අණුවක් නෙමෙයි අණු ගොඩක් අණුවක තමයි මේක තන්තුව කියලා හිතේ තන්තුවක නෙමෙයි ඒක අණුවක වෙන්න ඕන ඇක්ටින් හිසට මයෝසින් හිස බැඳී නෑ ඇක්ටින් හිස කියලා එකක් නෑ හරි ඒක වැරදුන ඉහළ ශක්ති මට්ටමක ඇතුළත මයෝසින් හිස වලට ATP වෙන නෑ පහළ ශක්ති මට්ටමක තියෙත් තමයි ATP බැඳෙන්නේ යන උත්තරේ නිවැරදි වෙන්නේ 29.2. ඉහ පෙළවල සටහන මේක බැලු ගමන් තේරෙනවා ඔයගලන්ට නිලීන ලක්ෂණයක ආවේණගත වීමයි මේ පෙළවල සටහනෙන් තියෙන්නේ. යන මේකදී කම්මුල් වල ගැසීම පෙන්වයි කියන එක වැරදි. මොකද ඒක ප්‍රමුඛ ලක්ෂණයක් විදියට ඔයගලන්ට රිසර්ච් එකේ තියෙන්නේ. යන 30ට උත්තරේ 1. අනෙක් කියන ලක්ෂණ ඔයගොල්ලෝ ඒකත් එක්ක බලන්න සමයෝගම ප්‍රේන්දර්ශයේ දරයි ඒ දෙවන පරම්පරාව දාල තැන ඒ නිවැරදි ලක්ෂණ එයි ඔයගොල්ලන්ට ඊළඟට කියනවා මෙහෙම ප්‍රවේණියෙන් විෂමයුම්මකින් අතර මුහුමකින් ලැබුණු ප්‍රවේණ දර්ශන අනුපාතය 1ට 2ට 1 වුණා ඔන්න මොහොමක් හරි විෂමයම කියන අතර මොහොමක් මොහොමකින් ලැබුණු ප්‍රේණ දර්ශ එක ලක්ෂණයකට අදාළව විෂමයම කියන අතර අපි ගමුකෝ උස කියන ලේසි ඔය වගේ මොහොමක් ඔයගේ මොහොමකින් ආපු ප්‍රතිඵලය ප්‍රජනිතය 1ට 2ට 1යි ප්‍රේණ දර්ශන අනුපාතය රූපන් දර්ශන අනුපාතය 1ට 2ට 1යි වුණා එතකොට මේ වගේ ලක්ෂණ මේ වගේ එන අවස්ථා දෙකක් මෙන්ඩලිය නෝන ප්‍රේණිට දාලා ඕගොල්ලෝ කතා කරනවා එකක් අසම්පූර්ණ ප්‍රමුඛතාව අනික සහ ප්‍රමුඛතාව ඔය දෙකේදීම එකට දෙකට එක කියන විදිහට අදාළවන ඒ රූපන් දර්ශ ප්‍රේණි දර්ශ අනුපාතය එනවා බලමු අපි කතා කරලා ඒකේ මොකද්ද මේ ලක්ෂණ වල වැරදි එක වෙන්නේ අනික එකක් නේ සත්‍ය වෙන්නේ අනික වැරද්ද මොකද්ද කියලා බලාගෙන යනවා මේ ඥාන කීපයක් මගෙන් තීරණය වෙනවලු නෑ උදාහරණ දෙකක් අතර එක අපි ගැලපෙලුවොත් නේද සම්පූර්ණ ප්‍රමුඛතාවය ඥාන කීපයක් මගින් නේ ඥාන කීපයක් මගින් නේ බෞද්ධානාවේණිය ඊට පස්සේ අභිභවණය ඒ වගේ වන් ඒක වැරදි මෙය වෙනස් ඇලීල දෙකකට වඩා වැඩියෙන් දායක වෙනවලු ඇලීල දෙකකට වඩා වැඩියෙන් නෙමෙයි ඒ ලක්ෂණය තමයි බහුවැලීකතාව ඒත් මේකට ඒක ගැලපෙන්නේ නැහැ විෂමයුම්මකින් සමේතම ජනක රූපාන්තරශ දෙකම එක විට පෙන්වනවා. ඒ මොකද්ද කියන්නේ විෂමයුම්මකින් සම විටම ජනක රූපානුදර්ශ දෙකම එක විට පෙන්වනයි. මේ වගේ විෂමයුම්මකේ කියලා කියන්නේ මෙතනින් එන අනුපාතයත් අපි ඒ කියන්නේ ප්‍රේණ දර්ශ ටික ලිව්වොත් මේ වගේ කට්ටියක් තමයි මෙතනින් එන්නේ. මේ අය කියන තමයි කියන්නේ. ජනක රූපානුදර්ශ දෙකම එක විට පෙන්වනවා
මේක මං ගත්තේ උස කියලානේ. උස කියන එකට පොඩ්ඩක් මේක ගැලපෙන්නේ නැහැ. ඒ නිසා අපි වෙන එකක් ගන්නවා. අපි ගමු මල් වල වර්ණය කියන්නේ. මං ගන්නවා ෂාප් එක මල් තියෙනවා. රතු මල්ුයි සුදු මල්ුයි. එතකොට මේකට අදාළව විශ්මයම කියන අතර මොනවද සලකනවා? ඒකෙන් මට එනවා 1 2 ක අනුපාතය. ඒ කියන්නේ මෙහෙම තත්ත්වයක් ප්‍රතිඵල සටහන් වුණොත් මෙන්න මේ අය විශ්මයම කියෝ අසම්පූර්ණ. දැන් අපිට තියෙන උදාහරණ දෙක මොකද්ද? අසම්පූර්ණ ප්‍රමුඛතාවයි සහ ප්‍රමුඛතාවයි. අසම්පූර්ණ ප්‍රමුඛතාව වුණොත් රතු මල්ුයි සුදු මල්ුයි මේ විදිහට තියෙන ශාකයක මේ වගේ කට්ටිය මොන පාට මල් වෙයිද? රෝස පාට වෙයි. ඒ කියන්නේ අතරමැදි ලක්ෂණය පෙන්වනවා නේද? අතරමැදි. බැරි වෙලාවරි මෙයා සහ ප්‍රමුඛ වුණා. මෙයා සහ ප්‍රමුඛ වුණා මොකද වෙන්නේ? මේ වගේ කට්ටිය රතු මලුත් පෙන්වනවා, රෝස මලුත් පෙන්වනවා, මේ සුදු මලුත් පෙන්වනවා. මේක තමයි ඒක ලක්ෂණ දෙකම දෙකම එක විදිහට. ඔය කතාව තමයි මෙතන කියන්නේ. හරි, ජනක රූපාන්දර්ශ දෙකම එක විදිහට පෙන්වනවා. එහෙම කියන එක වෙන්න පුළුවන්. හැබැයි එහෙම වෙන්නේ සහ ප්‍රමුඛතාව වුණා. අසම්පූර්ණ ප්‍රමුඛතාව වුණොත් මොකද වෙන්නේ? විෂම විමුඛය පෙන්වන්නේ අතරමැදි රූපාන්දර්ශය. ඒතර යනවා මේක සෑම විටම කියන ඉඳලා මේ ප්‍රකාශය අපිට ගන්නවත් බෑ. ප්‍රවේණ දර්ශ අනුපාතයේ මෙන්ඩලී ඒකාංගමුමේ F2 ප්‍රජනිතයට වඩා වෙනස්ය. ප්‍රවේණ දර්ශ අනුපාතයේ මෙන්ඩලී ඒකාංගමුමේ අපි දන්නවා මේ වගේනේ ආවේ මෙන්ඩලී ඒකාංගමුමක් තමයි මේ. නමුත් මෙන්ඩලියේ ඒකාංගමුමේදී මෙයා රතු වුණා, මෙයා රතු වුණා, මෙයා සුදු වුණා. එයාලෝනේ අපි 3ට 1යි කිව්වේ. මම ඔයගොල්ලන්ට දෙන්නේ කෙනානේ අපි මුම් සටහනෙන් දාම ඔයගොල්ලෝ දෙන්නේ කෙනානේ. එයානෝ 3ට 1ක් උනේ ඔය විදිහින්ද. නමුත් ඇත්තටම බැලුවොත් එයා ප්‍රවේණී දර්ශන අනුපාතයේ මෙන්ඩලියේ මුමක් වුණා 1ට 2ට 1යි. අතර බලන්න ඩාරි මෙන්ඩලිය මේ වගේ මොහොමක්ම තමයි මෙන්ඩලිය මොහොමක් කියන්නේ. එතකොට ඒකෙන් එනවා T වගේ ගත්තොත් මෙහෙම එනවනේ. අන්තිම ප්‍රතිපල ටික ඕමනේ. දැන් මෙතන රූපාන්දර්ශ අනුපාතය ගත්තොත් මෙයත් උස්ස, මෙයත් උස්ස, මෙයත් උස්ස, මෙයා මිටි. 3 2 උස්ස එක්කෙනෙක් මිටි. ප්‍රවේණ දර්ශ අනුපාතය ගත්තාම මෙයා වෙනස් ප්‍රවේණ දර්ශයක් 1යි, මේ දෙන්න සමාන නිසා 2යි, මෙයා වෙනස් 1යි. එයනෝ මෙන්ඩලී ඒකාංග භූමියේ ප්‍රවේණ දර්ශන අනුපාතය නම් කීයද? 1ට 2ට 1යි. එයනෝ වෙනස්ය කියන්න බෑ. 1යි. එක්කැලීලයක් මගින් අනෙක් සම්පූර්ණ යටපත් නොවීම මේදී සිදුවේ. ඒක දෙකටම ගැලපෙනවනේ. ඒ නිසා වඩාත්ම ගැලපෙන උත්තරය තමයි 31ට 5. ඔය වගේ එකකින් වැරදි උත්තර වලට යන්න පුළුවන්. ඒ හින්දා පරිස්සමෙන් උත්තර හොඳට කියවලා වෙලාව අරගන්න විනාඩි 3ක් 4ක් ගත්තත් කමක් නැහැ. මොකද අනෙක් වට ඕගොල්ලෝ විනාඩියක වගේ ගන්න පුළුවන් ඒවට එහෙම ගන්න නිසා. වෙලාව ගන්න ගොඩක් MCQ paper එකට වෙලාව ගන්න නැති එකත් සමහර ළමයින්ගේ ප්‍රශ්නයක්. හරි. පැයෙන් විතර ඉවර කරලා ඔය බලන් ඉන්න. එමින් දෙපා අනිවාර්යයෙන්ම දෙතුන් පාරක් කියවන්න පුළුවන් නම් ඒත් කියවන්න ඒකත් වටිනවා. මොකද අනිවාර්යයෙන්ම බහුවර්ණ 3ක් 4ක් වගේ ඕගොල්ලෝ වැරදියට තමයි කොහොමත් ගන්නේ. හරි. ඒ ටික හරි ගස්ස ගන්න පුළුවන්. නොසැලකිල්ලෙන් ගන්න වැරදි අඩුපාඩු හම්බ වෙනවා. නැවතත් ආවා කියලා. ඊට පස්සේ අපි යමු 32ට. ඒකත් උත්තරය ගැනීම ගන්න පුළුවන්. අභිජන ක්‍රමවලදී බහුගුණකතාවෙන් ප්‍රතිඵල නොවන්නේ. බහුගුණකතාවය කියලා නෝට් එකක් තියෙනවා. ටිකක් වැඩි විස්තරයක් තියෙන. ඒකේ ප්‍රතිඵල නොවන්නේ නුමුම් පෙළක්. නුමුම් පෙළක් ප්‍රතිඵල වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් බහුගුණකතාවයෙන්. ඒ අනුව උත්තරේ 2. වද ජීවීන් එහෙම ප්‍රතිඵල වෙන්න පුළුවන්. ඊට පස්සේ DNA polymerase 7 වෙනි පාඩමට යනවා. ඒකෙදී polymerase වල කාර්යභාරය ඔයගොල්ලෝ දන්නවා DNA ප්‍රතිවලිතයේදී. ඒකෙ වෙන්නේ 4 වෙනි උත්තරේ තමයි වැරදි. අසත්‍ය කාරණා නිසා මූලිකයේ 5 අන්තයට නව DNA නියුක්ලියෝටයිඩ් නෙමෙයි මූලිකයේ 3 අන්තයටයි එයා නියුක්ලියෝටයිඩ් එක කරන්නේ. ඊට පස්සේ කියනවා ප්‍රෝටීන් සංශ්ලේෂණයේ පරිවර්තන ක්‍රියාවේ ප්‍රාරම්භ සංකීර්ණය සමන්විත වෙන්නේ. ප්‍රාරම්භ සංකීර්ණයක් අපේ නිකවට ඇල්ලු වෙන කුඩා උපේකකයේ මේකට සම්බන්ධ වෙච්ච mRNA එක. එතකොට විශාල උපේකකයේ මේකට ඇවිල්ලා බැඳිච්ච tRNA අණු. රොය අතරම තමයි අපි කියන්නේ
ප්‍රාරම්භ සංකීර්ණය සමන්විත වෙනවා කියලා. එතකොට A B C D. උත්තර වෙන්නේ 3. 34ට 3. 35 ඔයගලන්ට පැහැදිලිවම පේනවා කියන ගමම PCR පරීක්ෂණය සම්බන්ධ අසත්‍ය තාපාන ශීත යුග්මකරණය නෙමෙයි 95 සෙල්සියස් වෙන්නේ දුස්සභාවය ගන්න පියවර යනවා එක උත්තරයි. ශ්‍රී ලංකාවේ තෙත් කලාපයේ දැකිය හැකි පරිසර පද්ධතියක් නොවන්නේ ඔකට අර වගුවක් තියෙනවා හරි තෙත් කලාපය අතරමැදි කලාපය වියලි කලාපය කියලා ඒවා තියෙන පරිසර පද්ධතියක වෙන වෙනම අන්තර්ගත වෙලා තියෙනවා. ඒතර ඒ වගේ තැන් ඔයගොල්ලෝ මගහරින්න පුළුවන්. හරි රිසෝස් බුකේ තියෙන වගු සටහන් රූප සටහන් ඒවා ගොඩක් වැදගත්. හරි තියෙන නෝට් එකට වඩා ඒවා වැදගත් MCQ වලට. ඒ නිසා හොඳට ඒවා බලන්න. ඒවා අතාරින්න බෑ. රිසෝස් බුකේ කිසිම දෙයක් අතාරින්න බෑ. අර පෙරවදන හරි ඒවා තමයි අතාරින්න වෙන්නේ. අනිත්ව අතාරින්න බෑ එකක්වත්. හරි 36ට යන උත්තරේ වෙන්නේ 5 දමන කියන පරිසරය අපිට තෙත් කලාපයේ දකින්න හම් වෙන්නේ නෑ. අනිත්ව දකින්න පුළුවන්. ජෛව විද්‍යාවට සෘජුවම ඇතිවන බලපෑමක් නොවන්නේ ඒකට අනික්වා අනිවාර්යෙන් බලපානවා. තුන්වෙනි උත්තරේ පාලනයකින් තොරව සිදු කරන කැණීම්. ඒ ගොඩක් වෙලාවට එන්නේ කාන්තාරකරණය. ඒ වගේ තත්යකට වක්‍රාකාරයෙන් ජෛව විද්‍යාවට බලපානවා. නමුත් ජෛව විද්‍යාවට ඇතිවන බලපෑම් පහක් අපි කතා කරනවා. අර වාසස්ථාන කැඩිබිදියාම, අර ආක්‍රමණය, ආක්‍රමණික විශේෂ පැතිරීම, පරිසර දූෂණය, ඊළඟට අධිපරිභෝජනය, ඒ වගේ ලක්ෂණ. ඊට පස්සේ 37 වෙනි එක. ආයකේ 3. ඊට පස්සේ ජෛව ප්‍රතිකර්මණය. කෙලින්ම ඒකෙත් ඔයගලන්ට තියෙන අත්දැකීමක්. ජෛව ප්‍රතිකර්මණය මයික්‍රෝබයොලොජි වල මොකටද? දූෂක විනාශ කිරීමට, හායනයට හෝ විෂහරණයට සුද්ධ ජීවීන් යොදා ගැනීමේ ක්‍රියාවලිය තමයි ජෛව තාක්ෂණය කියලා, ජෛව ප්‍රතිකර්මණය කියලා කියන්නේ. එනවා ඒකට උත්තරේ 5. 39 එකක් ඉතාම ලේසියෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අනෙක්ව ගැළපීමක් නැහැ. මස් පූති භවනය ප්‍රෝටියොලිටික ජීවීන් උත්තරේ 2. දැන් බටර් වගේ එකක් පැසීම නෙමෙයි, ඒක මුඩු වීම වෙන්න ඕනේ. ඔය ගැළපෙන්නේ නැහැ. ඊට පස්සේ පටක රෝපණ ශිල්ප ක්‍රමයේ වැදගත්කමක් නොවන කියලා අහනවා. අතලිසින් ප්‍රශ්නට ආපහුපියම පටක රෝපණයේ ශිල්ප ක්‍රමයේ වැදගත්කමක් නොවන්නේ කියලායි ප්‍රශ්නේ අහනවා. ඒකේ උත්තරේ වෙන්නේ එතකොට ඔයගලන්ට ඒක පැහැදිලි වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ පටක රෝපණය කියන්නේ මොකක්ද, ශිල්ප ක්‍රමය කොහොමද අපි කරන්නේ කියලා නිකන් හිතලා බැලුවොත් ඔකට උත්තරේ 4 කියලා ටක් ගාලා තේරෙනවා. 40ට උත්තරේ 4. ඒකට හේතුව ප්‍රවේණික විචලිතතාවයකින් යුක්ත ශාක ලබා ගන්න බැහැ. අපි ඒකදී කරන්නේ අනෝනන විභාජනයේ දිරිමත් කිරීම නිසා. ඒ අනුව එකට ප්‍රවේණික සමානතාවයකින් යුක්ත ශාක තමයි එන්නේ. මොකද අපි හොඳ ලක්ෂණයක් බලලා පටක රෝපණය කරන්නේ. හොඳට ගෙඩිය දෙන, හොඳට මොනවා හරි ප්‍රතිරෝධී ඒ වගේ ශාකයක තමයි පටක රෝපණය කරන්නේ. ඒ නිසා අනිවාර්යෙන්ම මව් ශාකයට සර්ව සම ශාක තමයි එතන ලැබෙන්නේ. එනවා එතනින් 1 2 3 4 ප්‍රශ්න ටික අවසන් වෙනවා. ඊට පස්සේ A B C D ප්‍රශ්න ටිකට අපි උත්තර බලමු ඉක්මනින්. ඌණනේ ප්‍රාක්කලාව 2. ප්‍රාකලව දෙක ගැනයි අහන්නේ. හරි ගුණනේ යන එකට උත්තර වෙන්නේ වර්ණ දේහාංශ දෙකක් ඇති වර්ණ දේහ හදනවා. ඒක හරි. න්‍යෂ්ටි ආවනේ පිළිදරිනවා. හරි. මංසල ඇදීම වෙන්නේ ප්‍රාකලව එකේදී. ඒක වැදගත්. යෝකල දෙක තලයේ වර්ණ දේහ චලනය වෙනවා. තර්ක බිඳ වැටෙන්නේ අන්තකල, ඒක අන්තකල වෙන්නේ කියලා. යන උත්තර වෙන්නේ A B D උත්තරය අංක 1. ඒ සංකලන ගන්න හැටි මතක පොඩ්ඩක් තියාගන්න. හරි ABD 1. 42 බ්‍රයෝෆයිටා වංශයේ ශාක. එතකොට වංශයේ මතක් වෙච්ච ගමන් ශාකයකුත් මතක් කරගන්න. එතකොට වඩා ලේසියි ඔයගලන්ට උත්තරයකට යන්න. බ්‍රයෝෆයිටා කියන්නේ කවුද? පොගනාල. එතකොට ඒකේ තියෙනවා A ප්‍රකාශයේ සත්‍ය කඳ මුල් පත්‍ර ලෙස එහෙම විභජනයක් දරන්නේ නැහැ. මුල් කියලා කියන්නේ ගොඩක්ම වැරදි. මූලාභ කියන්නේ. හරි සත්‍ය කඳක් කියලත් අපි ඒවට කියන්නේ නැහැ. ඒක සත්‍ය කඳක් තියෙන ලක්ෂණ නැති නිසා. යනවා ඒක වැරදි.
ඒක ගෘහි ජන්මානුෂාක දරයි නේ ජන්මානුෂාකයේ ද්විගෘහි වෙනවනේ පුඤ්ජන්මානුෂාකයේ ජායජන්මානුෂාකයේ වෙන වෙනම තියෙනවනේ එකම ගෘහය නෙමෙයි බීජානුෂාකයේ කූටිකාකාර සිදුරු දරයි ඒක හරි පැහැදිලිවම මේම නෝට් එකේ තියෙනවා සියල්ල සම්බීජාණු නිපදවයි ඔව් විෂම බීජාණුකතාව පෙන්වන්නේ මේ ලයිකෝෆයිටා වගේ කට්ටිය ලයිකෝෆයිටා ඊට පස්සේ ටෙරෝෆයිටා වලත් නෑ ටෙරෝෆයිටා නෑනේ පරණාංග වල නෑ ලයිකෝෆයිටා වල ඉන්නවා විෂම බීජාණුකතාව පෙන්වන සෙලජෙනෙල්ලා විස්තෘත සනාල පද්ධතියක් දැරීම එකක් ගැලපෙන්නේ නැහැ ඒ නිසා උත්තරේ වෙන්නේ සීසා ඩී 4 ප්‍රෝයම් පරිසංක්‍රමණය පිළිබඳ සත්‍ය A හරි තොග ප්‍රවාහය B ප්‍රෝයම් බැලකිරීම සක්‍රියයි හරි ඍණ පීඩනයක් නෙමෙයි ධන පීඩනයක් ඒක වැරදි D එක් දිශාවකට නෙමෙයි දෙදිශාවටම සිද්ධ වෙන්න පුළුවන් ප්‍රෝයම පරිසංක්‍රමණය ප්‍රබලස් මුල් ක්‍රියා කරයි මුල් ප්‍රබවය නෙමෙයි ගොඩක් වෙලාවට එයා අපායනයට තමයි යන්නේ යන උත්තරේ A සහ B අංක 3 තනි අපිච්ඡේදයකින් සෑදිච්ච ව්‍යුහ කියලා අහනවා හරි ඒකට අපිච්ඡේදයකින් හැදිච්ච ව්‍යුහ හරි ඒකෙන් මොකද්ද මේ ප්‍රශ්නේ හොඳ තේරුම් ගන්න වෙනවා මුලින්ම දේහයේ තියෙන මොකක් හරි ව්‍යුහයක් ඒක තනි අපිච්ඡේදයක් හරි තනි අපිච්ඡේදයක් කිව්වහම එතන අදහස් කරගන්න එපා මේ අපි අපිච්ඡේදය දැන් අපිච්ඡේදයේ වර්ග දෙකක් තියෙනවා එකක් සරල අපිච්ඡේද සංකීර්ණ අපිච්ඡේද. ඒතොර දැන් සංකීර්ණ අපිච්ඡේදයක් වුණාට අපිට කියන්නේ තනි අපිච්ඡේදයක් කියලා. එහමයි මේ ප්‍රශ්නේ උත්තරේ ගන්න හැරි. යනවා දැන් ගර්ත තනි අපිච්ඡේදයක්. සරල ශල්කමය අපිච්ඡේදය. අපිචර්මය ගත්තා එයාගේ සංකීර්ණ අපි ස්තරිබූත ශල්කමය අපිච්ඡේදය. අපිචර්මය ඇදලා තියෙන අපිච්ඡේදයකින්. එහෙම ගන්න පුළුවන්. බෝමන් ප්‍රාවරය අපිච්ඡේදයක්. තනි සැලි ස්තරයක් තියෙනවා. දමනිකා ගත්තම එහෙම නැහැ. දමනිකාවක් කියපුවම යාගේ පේශි තියෙනවා, සම්බන්ධක පටක තියෙනවා, ඒවා හරි වටේට තමයි අපිච්ඡේදය තියෙන්නේ ආස්තරණය කරමින්. නැත්තම් පේශි පව තියෙනවා දමනිකාවල සිනිඳු පේශි. අපිච්ඡේදයක් උදිර නාලවල අපිච්ඡේදයෙන් පමණක් ඇදලා තියෙන මොනවාද? කේශ නාලිකා. ඒක උත්තරේ ගන්න බෑ අපිට. මෙනින්ජිය පටල. මෙනින්ජිය පටල කොහෙද තියෙන්නේ? ඇයි ස්නායු පද්ධති ආශ්‍රිතව තියෙනවා මෙනින්ජිය පටල ඒවත් තනි අපිච්ඡේදයක් කියලා ගන්න බෑ ගොඩක් ඒවා හරි මොකද ඇතුලේ තියෙන චීනාංශුකාව නම් තනි අපිච්ඡේදයක් වගේ කියලා ගන්න පුළුවන් නමුත් අනෙක්වා එහෙම ගන්න බෑ යම මෙනින්ජිය පටලයක්ම තනි අපිච්ඡේදයෙන් හැදිච්ච විව කියලා ගන්න බැරි නිසා අපි උත්තරේ A B C කියන ටිකට යොමු කරනවා ඒ අනුව උත්තරේ වෙන්නේ 5 A B C අපිට අදාළ සංකල්පයක් නොවන නිසා පූර්ව මොළයෙන් සිදු කරන කෘත්‍යයක් නොවන්නේ ඒකට උත්තරේ වෙන්නේ C සහ D ඉරියව්ව හා සම්බරතාව පවත්වා ගැනීම අනුමත් විශ්කයට බාර වෙනවා ශ්වසන යාමනයට වැරවලි සේතුව හා සුෂුම්නා ශීර්ෂකය ඒවා ඔක්කොම අපර මොළයට ඇති කොටස් අනෙක්වා ඔක්කොම මස්තිෂ්කය මධ්‍ය මොළය ඊළඟට හයිපොතලමස් වගේ කොටස් වලට තියෙන කාර්යයන් තමයි A B E වල තියෙන්නේ 945ට C සහ D උත්තරේ අංක 4. අධිඋක්ක බාහිකයෙන් නිපදවන හෝමෝන වෙන්නේ ඒකටත් උත්තරේ 4 කෝටිසෝල් හා ඇඩ්‍රෙස්ටරෝන්. ග්ලූකොකෝටිකොයිඩ් හා මිනරල් කෝටිකොයිඩ් කියලා හෝමෝන වර්ග දෙකකින් හෝමෝන නිෂ්පාදනය කළා. ඊට පස්සේ ඇඩ්‍රිනලින් නොඇඩ්‍රිනලින් වගේ ඒවා එන්නේ මජ්ජාවෙන්. මෙලටොනින් කියන්නේ කේතු දෙහෙන් නිපදවන හෝමෝනය. උරස් කශේරුකාව පරිශු සඳහා සන්ධාන මොහොනක් ඇත්තේ කොහෙද? කශේරුක දෙහේ තීරයක් ප්‍රසරවලයි. උත්තරය අංක A සහ B 3. ඊළඟට තව ප්‍රශ්නයක් එනවා රතුකොළ වර්ණාන්තාව සහිත පුරුෂයෙක් හා හිමාබාධයෙන් නොපෙන්වන ස්ත්‍රියක් අතර විවාහයෙන් ලැබෙන දරුවෙකු තුළ තිබිය නොහැකි ප්‍රවේණි දර්ශ වෙන්නේ. ඒ වගේ එකක් ඕගොල්ලෝ ඇඳලා බලන්න ඕනේ. වර්ණාන්තාව කියන පුරුෂයෙක් මෙහෙමයි එයා සිම්පල් B මිලින් ලක්ෂණයක් ඉඳලා Y ඔය විදිහට කාන්තාව ආකාර දෙකක් වෙන්න පුළුවන් එයාට කියන්නේ එම ආබාධය නොපෙන්වන ස්ත්‍රියක් කියලා. මෙතන වාහක කියලා කියන්නේ නැහැ. මෙතන වාහක කියලා කිව්වොත් අපිට කෙලින්ම යන්න පුළුවන් මේ උත්තරේට. XB X සිම්පල් B.
නමුත් මෙතන එහෙම කියන්නේ ආබාධය නොපෙන්නන. ආබාධය නොපෙන්නන කෙනා මෙහෙම වෙන්නත් පුළුවන්. අපව මෙහෙම වෙන්නත් පුළුවන්. කැපිටල් කී දෙකක්ම තියෙන සාමාන්‍ය ස්ත්‍රියක් වෙන්නත් පුළුවන්. ඒ නිසා අපි මේ දෙකටම අදාළව උත්තර නිවැරදි කියලා ගන්න වෙනවා. ධර්මයක තුල තිබෙන හැටි ප්‍රේම දර්ශ. බලමු අපි දෙකටම එන ප්‍රේම දර්ශ. දැන් මේ වගේ එකක් කෙටියෙන් ඔයගොල්ලන්ට ඉක්මනින් කරගන්න පුළුවන් වෙන්න ඕන ජනමාන වලින් නැතු. අපි ටිකක් ජනමාන ටිකක් දාමු. X B Y ඊට පස්සේ ශුක්‍රාණු මෙයා ඩිම්බා දාද්දි X capital B x symbol B. ඒ කියන්නේ මේ විදිහට කාන්තාවගේ ප්‍රේම දර්ශය තිබුණොත්. ඒතර දරුවන්ගේ කොහොමද එන්නේ? x capital B මේ දෙන්න එකතු වෙනවා symbol B විදිහට. ඊට පස්සේ x symbol B දෙකක්. ඊට පස්සේ මේ දෙන්න x capital B y. ඊට පස්සේ x symbol B y. අර පෙරත් අපිට ඇඳලා බලන්න වෙනවා කොහොම ප්‍රේම දර්ශ දෙකෙන් ප්‍රතිඵල වෙන්නේ කියලා. මෙයා හදනවා නම් හදන්නේ එක ජර්මන් වර්ගයක් විතරයි. අපි ඒක මෙතෙන්ට ගමු පල්ලෙහාට. එයා හදන්නේ XB කියන ජර්මන් විතරයි. ඒතකොට ඒකත් එක මේ දෙන්න මොමුනොත් XB XB කියලා හදනවා. ආයේ X capital B Y කියලා හදනවා. එනවා මේ අහලා තියෙන මොහොමට අදාළව මේ කියන ඕනෑම ප්‍රේම දර්ශයක් විය හැකි දරුවා. එතනින් නැති ඒව මොනවද කියන්නේ? පළවෙනි එක x simple b දෙකක් පුළුවන්. ඒක ගන්න බෑ. b එකේ තියෙනවා x capital b x simple b මේ තියෙන්නේ. ඒකත් වෙලා තියෙනවා. ඒකත් ගන්න බෑ. c වල තියෙනවා x capital b දෙකක්. එහෙම එකක් නම් නැහැ නේද? c එක ගන්න පුළුවන්. ඊට පස්සේ d එකේ තියෙනවා x capital b y. ඒකත් ඇවිල්ලා තියෙනවා. x simple b y. ඒකත් ඇවිල්ලා තියෙනවා. එහෙනම් උත්තරේ වෙන්නේ c පමණයි p. ඒ වගේම පරිස්සමෙන් උත්තර ගන්න ඕනේ හරි. ඊට පස්සේ වෛද්‍ය විද්‍යාව GMO වල භාවිතයක් නොවන්නේ. GMO කියලා ලොකු නෝට් එකක් තියෙනවා හත්වෙනි පාඩම අවසානයේ. ඒකේ මේකට උත්තරේ ඒක කියවුවා නම් නිකන් කියවලා තියෙන කෙනෙකුට නම් ලේසියෙන්ම මේ වගේ උත්තරයක් ගන්න පුළුවන්. ඒකට ගොඩක් වෙලාවට ඒ වගේ කොටස් වලින් අභිජනනය GMO GMO තාක්ෂණය ඒවෙන් එන ප්‍රශ්න ගොඩක් සරල ලේසි ප්‍රශ්න එන්නේ. නමුත් අර කියවන්නේ නැහැනේ. කියවන්නේ නැතුව ප්‍රවේණිය හොඳට හදා ගන්නවා අපි ජානේ අතාරිනවා. එතකොට අර එක ප්‍රශ්නයක් හරි මගේරන එක ලොකු අඩුවක් ඔගොල්ලෝ කරගන්න. ඒ හින්දා ඒ වගේ කොටස් නිකන් හරි කියවලා තියන්න සෑහෙන මතකයක් තිබුණත් හරි උත්තර ගන්න පුළුවන්. උත්තරයකට A C D 2. 49 ට 2. 50 වෙනි එක පරිසරයෙන් අහලා තියෙන්නේ ඕසෝන් ආයනයට දායක වන ද්‍රව්‍යයක් නොවන්නේ. ඒකට අදාළ වෙන්නේ PFC සහ N2O ඒවා හරිතාගාර මේ ආචරණය ගෝලීය උණුසුමට දායක වන ඒවා නිසා 4 C සහ D. ඔන්න එතකොට MCQ ටික ආයි. ඊට පස්සේ අපි ඒකමම යමු දෙවෙනි පේපර් එකත් සාකච්ඡා කරන්න. MCQ ටිකට ඔක්කොම උත්තර තියෙනවා ලකුණු කරගන්න. හරි ඔක්කොම බලන්න. ඊට පස්සේ එකක් කෝල් තිබුණා එක ඔයගලට හම් වෙනවා අනිත් 50න් උතර කීයක් ඔයගලන්ට තියෙනවද කියන එක. ඊට පස්සේ අපි සිග්නල් පාට් එකට යමු. ස්ට්‍රක්චර් එක මුලින්ම ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන්ම කරනවා. ඒක බලන්න මුලින්ම තියෙන්නේ චාට් එකක්. ඒ චාට් එක අඳුරගත්තද කියලා ඔයගොල්ලෝ බලන්න මොකද්ද මේ තියෙන්නේ කියලා. ඒක දීලා තියෙනවා. හරි මොකද්ද තියෙන්නේ කියලා දීලා තියෙනවා C4 පතේ දල සටහන. ප්‍රයෝගයක එකක්
අනිවාර්යයෙන්ම එන්න පුළුවන් තත්ත්වයක් ඔය යාන්ත්‍රණ වලින් ඕනෙම යාන්ත්‍රණයකින් ඔය වගේ chart එකකට දාලා එන්න පුළුවන් ප්‍රශ්න අහලා. ඒතර හොඳ මතකයක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ chart හදන්න ඒවට. ඒකට හරිනේ. ඒකෙදි පිළිතුර සාම්ප්‍රදායික වෙන ප්‍රශ්න නෙමෙයි ඔවා. ඒකේ කියනවා PQR සංගතක පිළිවෙලින් දක්වන්න කියලා. එතකොට P මොනවද? ජලය Q බයිකාබනේ R H+. මොකද CO2 යම් සංයෝගයක් විසින් ග්‍රහණය කරලා යම් එන්සයිමයක් මගින් Q සහ R බවට පත් කරනවා. ඒකට අගාලා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේක CO2 පත්යේදී පත්‍ර මධ්‍ය සෛලවල බයිකාබනේට් තමයි මේ මේ කවුද ඔව් CO2 අල්ලගන්නේ කවුද එතන CO2 ජලයත් එක්ක ක්‍රියාත්මක වෙලා anhydrous enzyme මගින් බයිකාබනේට් හා H+ බවට පත් කරන ක්‍රියාවයි මේ පෙන්වන්නේ මුලින්ම කියලා ඊට පස්සේ enzyme අහනවා ඒක ලකුණු 3යි එතකොට හරි මම ලකුණු ගණන් කියාගෙන යන්නේ ඔයගොල්ලෝ දන්නවා ව්‍යුහගතයකට ලකුණු 40කට හදන්නේ 40 2.5න් වැඩි කරලා 100ට ඊට පස්සේ ගණනය කරනවා යනවා 40ක් ඕගොල්ලෝ ගාව සටහන් වෙන්න ඕන ලකුණු මුළු ලකුණු එක බලන්න එතකොට පළවෙනි එකට ලකුණු 3යි PQR 3ව හරිනම් ලකුණු 3යි ඒවැය අර රසායනික සංකේත හරියට තියෙන්න ඕනේ හරි බයිකාබනේ සමාලුංගේ තියෙන ලකුණු නැහැ මේ වෙන දැන් ලකුණු නැහැ නිකන් H2 කියලා ලියනවා එහෙම වැරදි හරි එහෙම දෙන්නේ නැහැ X එන්සයිමයක් නම් මේ කුමක්ද කාබොනික ඇන්හයිඩ්‍රේස් ලකුණු 1යි C4 වල ඉහත ක්‍රියාවලිය සිදු වීමට දායක වන සෛල වර්ග දෙක මොනවාද? පත්‍ර මධ්‍ය සෛල සහ කලාප කොපු සෛල ලකුණු දෙකයි. 4 A සංයෝගයේ Q ප්‍රතිග්‍රහණය B සංයෝගය ලැබෙනවා. මේ තියෙන්නේ A සංයෝගයේ Q ප්‍රතිග්‍රහණය කරලා B කියලා සංයෝගය ලැබෙනවා. A සංයෝගයේ කුමක්ද? කාබන් පරමාණු ගණන මොකක්ද? ඔක්සලෝ ඇසිටේට් තමයි සංයෝගය. කාබන් පරමාණු ගණන 4යි. ඒ දෙකටම එක ලකුණයි. හරි ඔක්සල ස්ටේට් කියනවා නේද භාග භාග එක ලකුණක් හම්බෙන කාබන් ගණනටයි දෙකම පළමු සෛලයේ සිට දෙවන සෛලයට C ගමන් කරන්නේ කොහොමද ඔය ගමන් කරන කඩේටක් වගේ තියෙනවා ප්ලාස්ම බඳ හරහා එක ලකුණයි ප්‍රබල සංශ්ලේෂණයේ ක්‍රියාවලිය අකාර්යක්ෂම කිරීමට ඊ සතු ලක්ෂණය E කියන කවුද E කියන කෙනා RBP එහෙනම් එයාගේ ලක්ෂණය තමයි CO2 වෙනුවට O2 සමග බැඳීම. ඒකෙදි කියනවා ඔක්සිජන් සාන්ද්‍රණය ඉහළ විට. පොයින්ට් 2යි හරිද? ඔක්සිජන් සාන්ද්‍රණය ඉහළ විට CO2 වෙනකොට O2 බැඳවා ගැනීම. මේ පොයින්ට් 2ම තියනවා නම් ලකුණු 2යි නැත්නම් 1යි. ඊළඟට අරනවා B කොටස එන්සයිම් එක ශක්තිය ස්ථානය යන කුමක්ද? පොයින්ට් එක මම කියන්නේ මේ පොයින්ට් වලටයි ලකුණු වෙන්නේ. උපස්තර බැඳීම සඳහා එන්සයිම වල ඇති 1.1යි ඇමයිනෝ අම්ල කීපයකින් සෑදුණු 1යි විශිෂ්ට ස්ථාන 1.3යි ලකුණු 3යි එන්සයිම ජෛව උත්ප්‍රේරක කියලා හඳුන්වන්නේ ඇයි ප්‍රතික්‍රියාවල ශක්තියෙන් ශක්තිය අඩු කර ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි කරන නිසා ප්‍රතික්‍රියාවක ශක්තියෙන් ශක්තිය අඩු කරලා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි කරන නිසා 1 ලකුණු බලපාන සාධක නිරන්තරයෙන් ප්‍රශ්න වලට අහන ඒවා ඔව බලපාන සාධක ටික උෂ්ණත්වය pH උපස්තර සාන්ද්‍රණය එන්සයිම් සාන්ද්‍රණය ඡේදක ලකුණු 5යි සෛල චක්‍රයේ අන්තර් කලාවට ඇති කලා G1 S G2 ලකුණු 1යි ඒතර 3ක් නැහැ 1යි තියෙන්නේ හරි සෛල විභජනයේ තුරුව හා තර්පුව නිපදන ඉන්ද්‍රිකාව මොකද්ද එහි පටල ඇති බව නැති බව මොකද්ද ඉන්ද්‍රිකාව කේන්ද්‍රිකා පටල නැත් නිර්පටලමයි යන උත්තර ඒ දෙකටම ලකුණු 1 ගානේ 2යි. සෛලිය සෝයස්නේ පයිරුවේට් ඔක්සිකරණය සිදුවන ස්ථානය හා කාබොක්සිලරණයක් සිදු වේද නොවේද යන දක්වන්න ස්ථානයේ මයිටොකොන්ඩ්‍රියා පූරකය කාබොක්සිලරණය සිදු වෙනවා. යනවා ඒකට 1 ගාන ලකුණු 2යි. C කොටසට ආවොත් සංසෛලික දිලීරවල ස්වභාවය සංසෛලික දිලීරයක් මේ වගේනේ හරියට. සූත්‍රිකාවම තියෙනවා. නැස්ති තියෙනවම හරස් ආවර නැහැ. ඔය කතාව අපි කියන්න ඕනේ. හරි පොයින්ට් ටික එන විදිහට පොයින්ට් එක හැලෙන්නේ නැති වෙන විදිහට මේක දෙන්න ඕනේ ආවර රහිත න්‍යෂ්ටි රාශියක් දරන සූත්‍රිකා. ආවර රහිත න්‍යෂ්ටි රාශියක් දරන සූත්‍රිකා එකට එක ලකුණයි. ඊට පස්සේ ඇස්කොමයිට් කොටාවේ අලිංගිකා ලිංග ප්‍රජනනට ව්‍යුහ ඇස්කොමයිට් කොටාවේ අලිංගික ප්‍රජනනට තියෙනවා පොණිටි බීජාණු ලිංග ප්‍රජනනට තියෙනවා අස්ක බීජාණු.
ඒකෙදි කවුරුහරි ලියලා තියෙනවා නම් කොනිඩිද්දර සහ අස්කස කියලා ඒත් ලකුණු හම්බ වෙනවා. ගැලපෙන විදිහට හැබැයි තියෙන්න ඕනේ. ඒතකොට ඒකට ලකුණු 2යි. ඊට පස්සේ දෙබදුම් සූචියේ histam පිරවීම. ඒක ඔයගොල්ලෝ හරියට කරාද කියලා බලන්න. දෙබදුම් සූචියක් අපි නිකන් ඉක්මනට මම කරන්නම්. හරි. ඒක කෙනෙකුට ගැටලුවක් තියෙනවා නම් එතකොට හරි ගස්ස ගන්න පුළුවන්. මෙතන තියෙන ඔය දේවල් ටික පොගනාටුම්, පොල්, ලයිකොඩියම්, රෝස්, සෙජෙල්ලා, සීකස් කියන ශාක පැත්තෙන් කට්ටිය මෙතන දාලා තියෙන්නේ. ඒකේ මුලින්ම තියෙන ලක්ෂණය තමයි බීජ සාදයි බීජ නොසාදයි. පළවෙනි තැන ඉඳලා අපි යන්න ඕනේ. අපිට කැමති කැමති එක දාන්න බෑ. හරි? මුලින් ඉඳලා යන්න ඕනේ මේක පිළිවෙලට. එහෙනම් බීජ සාදයි කියන එකේදී අපිට වෙන් කරන්න වෙනවා බීජ සාදන කට්ටිය කවුද? පොල්. රෝස්. ඒ දෙක තමයි බීජ සාදන. සීකස් එයා තියෙනවනේ පල්ල සීකසු තියෙනවා. ඒතර බීජ ආදන අය රෝස සීකස් පොල්. ඒතර ජෙනලා ලයික පොඩියම් පොගනාටු බීජ යනු සාදන අයනේ. යනවා පළවෙනි එකට බීජ සාදයි කියන එකට උත්තරේ එන්නේ අපි බීජ සාදන කට්ටිය ඊළඟට අරන් යන්න ඕනේ තැනකට. ඒ තැනත් අපි ගෙස් කරගමු. දෙවෙනි එක තියෙනවා ඵලයක් දරයි ඵලයක් නොදරයි. බීජ සාදන අය වෙන් කරන්න ඒකත් හොඳයි නේද? ඇයි අපිට බීජ සාදන අයනේ පොළොවි රෝසයි සීකසුයි. ඒතකොට සීකස් වෙන් කරගත්තා කියන අතනේ. ඒ අනුව බීජ සාදන කට්ටිය අපි ගෙනියනවා දෙකට. අංක දෙකට ගෙනියනවා. බීජ නොසාදන කට්ටිය තුන් දෙනෙක් ඉන්නවා පොගනාටුම් ලයික් පොඩියම් සෙලිජෙන්ලා. ඒ කට්ටිය අපි අරන් යනවා හතරට. වඩා හොඳ එහෙම හරි. පොඩ්ඩක් බලන්න ඕනේ. හරි කොතෙන්ටද ගෙනියන්නේ කියලා බලන්න ඕනේ. හරියට බෙදා ගන්න බැරි වුණොත් දැන් දෙකෙන් තුනට ගෙනියනවා කියලා එහෙම එකක් නැහැ. නිවැරදි තැනට ඒ අරගත්තු සෙට් එක අපි ගෙන යන්න ඕනේ. අපි බීජ නොසාදයි කියන කට්ටියට අපිට අන්තර්ගත උනේ පොගනාටුම් ලයිකොපොඩියම් සෙලිජෙන්ලා. ඒතර ඒ කට්ටිය වෙන් කරගන්න පුළුවන් ලක්ෂණයක් තියෙන්නේ හතර වෙනි එකේ. මොන එක හරි ඊට පස්සේ දෙවෙනි එක අපි ගන්නවා. දෙවෙනි එකට ගෙනිච්චානේ බීජ සාදන කට්ටිය. ඒතකොට ඉන්නේ පොළොවි රෝසයි සීකසුයි. එතනින් ඵලයක් දරයි කියන එකට ආයෙනවා පොළොවි රෝසයි. ඒක අපිට තුනට ගිහින් වෙන් කරගත්තා. අංක තුනට ගිහින්. ඒ අනුව සීකස් හැබැයි වෙන් කරගන්න පුළුවන් ඵලයක් නොදරයි කියන එකෙන් එතනින් සීකස් කියන නම ලියන්න පුළුවන්. නමක් ලියන්න නම් ඒක දීවියක් වෙනකන් එන්න ඕනේ. තුන්වෙනි එකට අපි ගෙනියන්නේ මේ දෙන්නවනේ. මේ දෙන්න කියන එකනේ ඉන්නේ කවුද? පොළොයි රෝසයි. පරිපුෂ්පයේ තියෙන්නේ පොළොල් වල පරිපුෂ්පේ නැත්තේ රෝස වල. ජීවින එක ගන්න වෙන් කරගන්න. හරි. හතරවෙනි එකටත් අපි ගෙනිච්ච මෙතනින් අර ඉතුරු වෙච්ච කට්ටිය ඒ කියන්නේ පොගනාටුම් ලයික් පොඩියම් හා සෙලිජෙනෙල්ලා බලමු හතරවෙනි එකට ගිහිල්ලා තියෙන්නේ මොකද්ද කියලා සමබීජානුපාතව බලනවා. එතකොට එතන යනවා දෙන්නේ සෙලිජෙනෙල්ලා සමබීජානුපාතව නොපෙන්නයි කියන එකට එනවා සෙලිජෙනෙල්ලා. එතකොට මේ යට ඉන්නවා සෙලිජෙනෙල්ලා සමබීජානුපාතව පෙන්වන අයට ඉන්නවා දෙන්නේ පොගනාටුම් ලයික් පොඩියම් ඒ අය අපි ගෙනියනවා පස්සේ. පස්වෙනි එකේ තියෙනවා විකසනය වූ මුල් දරයි අපේන. හරි පස්වෙනි එක මම බලලා කියන්නේ විකසනය වූ මුල් දරයි. මම මෙතන කියන්න විකසනය වූ මුල් දරන එක්කෙනා කවුද? ලයිකොපොඩියම්. විකසනය වූ මුල් නොදරයි අම්බුලාපනේ දරන්නේ පොගනවා. ඔන්න ඔය විදිහට දෙබිදුම් සූචිය සම්පූර්ණ කරගන්න. දෙබදුම් සුචි අදලා ඒකට හුරු වෙලා ඉන්න ඕවට වෙලා ගන්න බෑ විභාගෙදි ඉක්මනට ඉක්මනට කරන්න ඕන නිසා. දෙබදුම් සුචියට ලකුණු 10ක් දීලා තියෙනවා. ලේසි නෑ හරි. ලකුණු 10ක්. හරි. උතර සෑහෙන බරපතල තත්ත්වයක් එනවා මේක වැරදුනොත්. ඊළඟට අය කියනවා හතරවෙනි එකේ පළමුව සත්‍ය සීලම විකසනය වූ සත්ව වංශය නම් කර ඊ පරිපෝෂී ආකාරය සඳහන් කරන්න කියලා. පරිපෝෂී ආය මුලින්ම ඇනලිඩාවන්ගේ කූඩැල්ලා තමයි සත්‍ය සීරමයක් ආවේ මේ ඇල්ලිඩාවන්ගේ. එයාලගේ පරපෝෂී ආකාරය කූඩැල්ලා කියලා අපිට ගන්න පුළුවන්. ඒ දෙකම ලියනකොට ලකුණු 1යි භාග භාගය. හරි. ඊට පස්සේ කියනවා කරදේවාසීන් නොමැති කෝඩේටා වර්ගයක් ඇම්ෆීබියා. ලකුණු 1යි. බාහිර සංසේචනය පෙන්වන කෝඩේටා වර්ග ඔස්ටික්ටියස් ඇම්ෆීබියා. මත්සෙන්ගෙන ඔස්ටික්ටියස් සහ ඇම්ෆීබියා එකට ලකුණු 1යි.
ලකුණු ටික ඔයගොල්ලෝ හරියට අහන් හිටියා නම් ඒ ලකුණු ටික එකතු කරපුවාම මුල් ලකුණු 40ක් එන්න ඕනේ. ඒකෙන් ඔයගොල්ලන්ට ආවේ කීයද කියලා බලන්න. ඊළඟට අපි දෙවෙනි ප්‍රශ්නට යමු. රූපය මේ දීලා තියෙන ද්විබීජපත්‍රී පූටිකාවක ව්‍යුහය. ඒක ලියන්න ඕනේ විදිහට ද්විබීජපත්‍රී පූටිකාවක ව්‍යුහය ලකුණු 1යි කොටස් A A කියන එක හරි. ඒක ඔයගොල්ලන්ගේ 1 2 3 පොඩ්ඩක් මම මගේ পেපර් එකට වෙනස්කමක් තියෙන්න පුළුවන් මම බලන්නම් ඒක. ඒක මෙහෙමයි වෙන්න ඕන රූපය මංගල තිබුණ එකයි බැලුවේ රූපේ A පාලක සෛල A පාලක සෛල B වෙන්නේ ආධාරක සෛල ඒ කියන්නේ යාබද අපිජර්මීය සෛල C වෙන්නේ පෝටිකා සිදුර D වෙන්නේ පරිතල ඒක ලකුණු 4යි ඒකෙන් කාර්යයන් දෙකක් වායු වමාරුව උත්සේදනය ලකුණු 2යි ද්විතීක වර්ධනයේ සිදුවන ශාක වර්ග සියලුම විවෘත බීජක ශාක සමහර ආවෘත බීජක ශාක ලකුණු 2යි මුලෙහි අන්ත සුබිරණ භූත වර්ගයාරා වායු මාරු වන්නේ කොහොමද කියලා අහනවා ලිහිල්ව ඇසිරුණු වල්ප සෛල මගින් සැදුණු වාසිදුරු හරහා කියන එක ලිහිල්ව සැකසුණු වල්ප සෛල මගින් සැදුණු වාසිදුරු හරහා කියලා ඒ පොයින්ට් එක තියෙන්න ඕනේ ලකුණ හම්බෙන්නේ එක ලකුණයි හම්බෙන්නේ ඊට පස්සේ මුලේ අන්තස්කර්මීය කස්පාර්පටි වැදගත්කම එතන පොයින්ට් එක හොඳට අහගන්න ඒ ජලයට අපාරගම්මේ නිසා ප්ලාස්ම පටලය හරහා වර්ණීයව ඇතුළු වෙන්න ඕන ඒක කියනකොට එකයි එන් මගින් අනවශ්‍ය ද්‍රව්‍ය හා විෂ ද්‍රව්‍ය ඉවත් වෙනවා එතන දෙවෙනි පොයින්ට් එක ඒක ශෛලමයට ඒක රාශිය වෙන ද්‍රව්‍ය ආපසු වැස්සීමත් බලක් කරනවා ඒකට එක පොයින්ට් එකයි යන පොයින්ට් තුනකට ඒ වැදගත්කම ලකුණු 3යි ඊළඟට අහනවා පානමානයේ භාවිතයෙන් ඔබ පරීක්ෂා කරන්නේ මොකද්ද ශාක ප්‍රරෝහයක උත්සේදන සීඝ්‍රතාවය එක ලකුණයි බලපෑම් කළ හැකි පරිසර සාධක උත්සේදන බලපාන සාධක ගැන අහන්නේ එකේ සාධක ටික ලියනවා නම් සාධක හතරක් ලියලා තියෙනවාට ලකුණු දෙකක් තමයි මම අරන් තියෙන්නේ ආලෝක තීව්‍රතාව උෂ්ණත්වය ආර්ද්‍රතාව සුළඟේ වේගය CO2 සංදනය ප්‍රයෝජ්‍ය පාංශු ජලය එකේ දෝෂාවන් කරගන්න ප්‍රධාන කාර්යයන් දෙකක් ශාක ප්‍රරෝහයේ ජලය තුල දීම කපා ජලය තුල දීම සවිකිරීම උපකරණය හොඳින් වැස්ලීම් යොදා වායු රෝධ කිරීම ලකුණු 2යි පුෂ්පේක අණ්ඩපේක කොටස් කලංකයේ කීලයේ ඩිම්බ කෝෂයේ ලකුණු 3යි සෝපරාගණයේ පරපරාගණයේ අතර වෙනස සෝපරාගණයේ එකම පුෂ්පේ පරාගය එම කලංකයේම හෝ එම ශාකයේ වෙනත් පුෂ්පේ කලංකයේ මත පරපරාගණය කියන්නේ වෙනත් ශාකයක පුෂ්ප කලංකයේ මත ඒ අනුව එම ශා එම කලංකයේම එම පුෂ්පේම කලංකයේම කියනකොට එකයි එම ශාකයේම වෙනත් පුෂ්පේ කියනකොට එකයි වෙනත් ශාකයක කලංකයේ මත එකයි ලකුණු 3යි පොයින්ට් 3ට ලකුණු 3යි ඊට පස්සේ ආවෘත බීජක ශාක වල ද්විත්ව සංසේචනය කියන්නේ මොකද්ද එක් ශුක්‍රාණු ඇස්ටියා ඩිම්බය සමගද
අනෙක දෙවිය න්‍යෂ්ටි දෙක සමගද එක් වී යුක්තානෝහා ත්‍රිගුණ ගුණපෝෂී න්‍යෂ්ටිය සෑදීම කියන එක තමයි ද්විත්ව සංසේචනය කියලා කියන්නේ. එතන පොයින්ට් හතරක් ආවා අපිට ලකුණු හතරක් හම්බ වෙනවා. ඒක යාම කියන්නම් එක් ශුක්‍රාණු න්‍යෂ්ටිය ඩිම්බය සමගද අනෙක ද්‍රවීය න්‍යෂ්ටි දෙක සමගද කියනකොට එකයි යුක්තානෝහා කියනකොට එකයි ත්‍රිගුණ ගුණපෝෂී න්‍යෂ්ටිය හැදෙනවා කියනකොට එකයි ලකුණු 4.4ට. C ඒ රූපය කුඩා අන්තයේ රූපය දීලා තියෙන්නේ ලකුණයි එකයි. අවිත්‍යදේ විශේෂත්වය අග්‍රස්තේ ශුද්‍ර අඟුලිකා දරනවා ඒකට ලකුණු එකයි. මේකේ ජීර්ණ ඵලය මෙහෙම එන්න ඕනේ. ඔබලා හරියට ඒක ලියන්න ඕනේ අග්න්‍යාසයක ලයිපේස් පළවෙනි එකට ලයිපේස් ලයිපේස් කියලා තිබ්බත් මම ලකුණු දීලා තියෙනවා. එකෙන් ග්ලිසරෝල් මේ තුනම ලියන්න ඕනේ. හරි ග්ලිසරෝල් මේදාම්ල මොනොසැකරයිඩ් මොනෝ ග්ලිසරයිඩ් මොනෝ ග්ලිසරයිඩ් ග්ලිසරෝල් කාණ්ඩයක් සහ මේදාම්ල එකණුවක් තියෙන අණු තමයි මොනෝ ග්ලිසරයිඩ් කියලා කියන්නේ. සාමාන්‍යයෙන් තියෙන ට්‍රයිග්ලිසරයිඩ් දෙවෙනි එකේදී අග්න්‍යාසයක නියුක්ලියස් එක් මගින් නයිට්‍රජනීය බාෂ්ම සීනි හා ෆොස්ෆේට් බව. ඔය ඒ කතන්දර ඔක්කොම ටික තියෙන්න ඕනේ. එතන මේකට ලකුණු 2යි මේකට ලකුණු 2යි ලකුණු 4යි ඒ ස්තම්භ දෙවන්නේ ප්‍රශ්න. තොර ලකුණු දෙක ගන්න නම් මේක එක තියෙන්න ඕනේ මෙතන තුනම තියෙන්න ඕනේ ඒක ලකුණු ගන්න. එකක් සිපට හරියන්නේ ග්ලිසරෝල් කියලා ඉවරයි. සංවෘත සංසරණ පද්ධතියක් දරන ජීවීන් තුළ දැකිය හැකි විවිධ සංසරණ ක්‍රම සංවෘත ඒක සංසරණය හා සංවෘත ද්විත්ව සංසරණය ලකුණු දෙකයි. මිනිසා තුළ ශ්වසන වර්ණක දෙකක් හිමොග්ලොබින් මයෝග්ලොබින් දෙකයි ලකුණු. AB රුධිර ඝනයත් සාර ප්‍රතිග්‍රාහකයන් කියන්නේ ඇයි? රුධිර ප්ලාස්මේ ප්‍රති A ප්‍රති B නොදරන නිසා ඕනම රුධිර වර්ගයක් ලබා ගත හැකි වීම නිසා. එහෙම ඒ කතාව කියනකොට ලකුණු 1යි. යනවා 40ක් ඕගලන්ට ලැබිලා තියෙනවද කියලා බලන්න දෙවෙනි ප්‍රශ්නය සඳහා. තුන්වෙනි ප්‍රශ්නය අපි යමු එකට ඉන්ටර්ෆෙරොන් කියන්නේ මොනවද කියලා කියනවා. පොයින්ට් එකක් එන්න ඕනේ. වෛරස් ආසාදනයක් වූ සෛල වලින් නිපද වෙන යාබත් සෛල මගින් ප්‍රතිවෛරස් ප්‍රෝටීන නිපදවීම උත්තේජනය කරන ප්‍රෝටීන් අයි මං කියන පොයින්ට් දෙකයි වෛරස් ආසාදනය වූ සෛල වලින් නිපද වෙන යාබද සෛල මගින් ප්‍රතිවෛරස් ප්‍රෝටීන නිපදවීම උත්තේජනය කරන ප්‍රෝටීන වලට තමයි අපි කියන්නේ ඉන්ටර්ෆෙරොන් කියලා. ඒ පොයින්ට් එකට ලකුණු දෙකයි. ප්‍රතිදේහ ජනකයක් වෙන්න පුළුවන් ද්‍රව්‍ය වෛරස් ප්‍රෝටීන බැක්ටීරියා දූලක බැක්ටීරියා සෛල බිත්ති නොගැලපෙන රුධිර සෛල බද්ධකල පටක. ඒ ඕනේ මේ වැයකින් හතරක් ලකුණු හතරයි. TOB වසර සෛල ක්‍රෝණයක් ඇති වෙනවා කියන්නේ මොකද්ද? සක්‍රිය වුණයින් පස්සේ සෛල විභාජනය සිදු වෙලා සර්වසම දුහිතෘ සෛල ගහණයක් සෑදීම. සෛල විභාජන ගණනා සිදු වෙලා සර්වසම දුහිතෘ සෛල ගණනාවක් ගහණයක් ඇතිවීම කියන එකට ලකුණු 1 පොයින්ට් එකට ලකුණු 2. ෂේර රෝගයට BCG එනත ප්‍රතිශක්තිය කෘත්‍රිම පරිචිත සක්‍රිය ප්‍රතිශක්තිය කෘත්‍රිම පරිචිත සක්‍රිය එකයි ලකුණු. යූරික් අම්ලය වෛශ්‍රාවි ඵලයෙන් සතුන්ට ලැබෙන වාසි ජලහානිය අවම වීම විෂභාවය අඩු වීම එක ලකුණයි. හරි කේශාලිකා ජාල දෙක නම් කර ඒවා ආරම්භෙන්නේ කොහෙන්ද කියලා අහනවා. කේශාලිකා ජාල දෙක තමයි පරිණාලාකාර කේශාලිකා ජාලය හා වාසාරෙක්ටා ආරම්භෙන්නේ අපවාහී ධමනිකාවේ. එතකොට ඒකට ලකුණු 3යි. හරි කේශාලිකා ජාල දෙක කියනකොට ලකුණු 2යි ආරම්භෙන්නේ අපවාහී ධමනිකාවෙන් කියනකොට 1 ලකුණයි ලකුණු 3යි. ඊළඟට B කොටසට එනවා. මානව මොළයේ පූර්ණ මොළයේ මස්තිෂ්ක කෝෂිකා කීයද? 3යි. ඒවයි කාර්යයත් අහනවා. මොළයේ අභ්‍යන්තර ඒකාකාර පීඩනයක් පවත්වා ගැනීම මස්තිෂ්ක කෝෂිකාවල කාර්යභාරය 1යි ලකුණු 2යි.
අල්ෂමයි රෝගය ඇතිවීමට හේතුව ඒක මෙහෙම යනවානේ මස්තිෂ්ක වාහිකයේ නියුරෝන වල ප්‍රගාමී අප්‍රතිවර්ත ආයනය. ප්‍රගාමී කියන්නේ ක්‍රමක්‍රමයෙන් සිදුවන අප්‍රතිවර්ත ආයනය. ඒකට ලකුණු 1යි. 1යි යන්. ඊට පස්සේ මේ ඔක්සිටොසින් හෝමෝනයට අදාළව මේ පුරවන්න ග්‍රන්ථියයි ඉලක්ක අවයවයයි කාර්යයයි. එතකොට ඔක්සිටොසින් හෝමෝනය ස්‍රාවය කරන ග්‍රන්ථිය වෙන්නේ අපර පිටියුටරිය ග්‍රන්ථිය අපර පිටියුටරිය. ඊට පස්සේ ඉලක්ක අවයව විදිහට ශීර ග්‍රන්ථිත් වෙනවා අපහු ගර්භාෂ පේශි. මේකෙන් යනවනේ කිරි විසර්ජනය උත්තේජනය දරු ප්‍රසූතියේදී පේශි සංකෝචනය. ශීර ග්‍රන්ථි වල කිරි විසර්ජනය උත්තේජනය ගර්භාෂ පේශි වලට ප්‍රසූතියේදී පේශි සංකෝචනය. මේ ටික ලියනවට ලකුණු 5යි. හරි මෙතෙන්ට එක ලකුණයි මේ මේ දෙකට ලකුණු 2යි කාර්යන් දෙකට ලකුණු 2යි ලකුණු 5ක් හම්බ වෙනවා. ඊළඟට අහනවා LH හෝමෝනය මගින් ස්ත්‍රී පුරුෂ ප්‍රජනක පද්ධතිය වලට ඇති කරන බලපෑම කෙටියෙන් ස්ත්‍රී මගින් තුනක්. ඩිම්බ මෝචනය, පීත දේහ සෑදීම් ප්‍රවර්ධනය, පීත දේහයෙන් ප්‍රොජෙස්ටරෝන් ස්රාවය උත්තේජනය. උතනින් දෙකක් තියෙනවා නම් එක ලකුණක් ගන්න පුළුවන්. පුරුෂයන්ගේ ටෙස්ටොස්ටෙරෝන් හෝමෝනයේ ස්රාවය උත්තේජනය. ඒකට 1යි. එතකොට ඒ ස්ත්‍රී පුරුෂ දෙපාර්ශවයේ කරුණු තියෙනවා නම් ඒකට ලකුණු 2යි හම්බෙන්නේ. හරි. මේ ප්‍රශ්නෙටම ලකුණු 2යි හම්බෙන්නේ. ස්ත්‍රී පැත්තට 1ක් නැහැ, පුරුෂ පැත්තට 1ක් නැහැ. ස්ත්‍රී පැත්තේ කාර්යයන් 2ක්. මම කිව්වේ වෙන දෙකක්වත් තියෙන්න ඕන. C කොටසත් අපි බලමු මේකේ. සාධාරණට අමතරව මානසිකව මගින් ඉටු කරන කාර්යයන් මොනවාද? ආරක්ෂාව, චලනය, කැල්සියම් අපොස්පේට් ගබඩා කිරීම, නිදහස් කිරීම, රුධිර සැල් නිෂ්පාදනය වගේ කාර්යයන්. ඒකට 5ක්. හරි. ලකුණු 5යි. මානව කපාල අස්ථි පැන්සලකින් අඳුරු කර පෙන්වන්නේ. ඒතර ඕගොල්ලන්ට ඒක පුළුවන් වෙන්න ඕන රූපසටහනක් දැක්කාම එකෙන් අඳුරගෙන හරියට ඒවා ලකුණු කරගන්න. මේකේ පේනවා ඕගොල්ලන්ට පැහැදිලිව. හරි. අපර කපාල අස්ථිය පේනවා. පල්ලෙහා ඉඳලා ගත්තාම අපර කපාල අස්ථිය, පාර්ශ්ව කපාල අස්ථිය, ලලාට අස්ථිය කොටසක් පේනවා. ශංඛක අස්ථිය සම්පූර්ණයෙන් පේනවා. ඊට පස්සේ ඒ දක්වා ඔයගොල්ලෝ ඒක ලකුණු කරලා තියෙන්න ඕනේ. ඒක බලන්න, ලකුණු කරලා බලන්න, අමාරුවක් නැහැ. මම මේ PDF එකක් කොහමද දාන්නකොට මම බලන්නම් ඒකේ මේ අඳුරු කරපු එකක් දාන්න. හරි. මේකේ අඳුරු කරන ටික දෙලා යනවා. ඒතර එහෙම හරියට අඳුරු කරනවා නම් ලකුණු දෙකක් හම්බෙන්න ඕනේ. ඊට පස්සේ ආක්ෂක සැකිල්ල සමග සෘජුව සම්බන්ධ වෙන ගාත්‍ර සැකිල්ල අස්ති තුනක්. අක්ෂකාස්තිය, අංශපලකය, ශ්‍රෝණිය. නැත්නම් ශ්‍රෝණිය වෙනකොට ජගනපලකාස්තිය කියලා කවුරු හරි තියෙනවා නම් ඒත් හරි. ඒ තුනට ලකුණු 3යි. ඊට පස්සේ අස්තිපර 10. ඔස්ටියෝආතරයිටිස් කියලා කියන්නේ අස්තිපර 10 සඳහා හේතු විය හැකි දේවල් තුනක්. අස්තිවල අධික භාවිතය, ස්ත්‍රී බව, වයස්ගත වීම, ආවේණීය ස්ථූලතාව වගේ සාධක එවන් තුනක්. ඊවාම ලකුණු 3ක් හම්බ වෙනවා. ඊට පස්සේ හිස්තම් පිරවීමක් එනවා. මේ වගේ හිස්තම් පිරවීමක් එන්න පුළුවන්. ඒකේ ඉසෙඩ් රේඛා දෙකක් අතර කියලා පළවෙනි ස්තන, දෙවෙනි ස්තන එම් රේඛා ආශ්‍රිතව මයෝසින් තන්තු දෙපමණ කාංකල් පේශි සංකෝචනය දෛහික ස්නායු පද්ධතිය මගින් පාලනය වෙනවා. හරි. ඉසෙඩ්, මයෝසින්, දෛහික. දෙවෙනි එකට කවුරු හරි ඝන සූත්‍රික ඝන තන්තු කියලා තියෙනවනේ, හරි කියලා ගන්න පුළුවන්. හරි. එතන ලකුණු 3යි. පැහැදිලි කරන වාදය සර්පණ සූත්‍රිකා වාදයේ 1 ලකුණයි. එතකොට ලකුණු 40 එන්න ඕන. හතරේ ප්‍රශ්නයට අපි යමු. ඒකේ ඉතුරු ප්‍රවේණීය අනුපදීත්‍ය කොටසේ ඒවැයම ප්‍රශ්න තියෙන්නේ. සහ ප්‍රමුඛතාව කියන්නේ මොකද්ද කියලා අහනවා මුලින්ම. යම් ලක්ෂණයක් සඳහා විෂමයුම්මක අවස්ථාවේ රූපාන්දර්ශය ප්‍රකාශ කිරීමට ඇලීල දෙකම සමානව දායක වේ. මොකද්ද කියන්නේ? විෂමයුම්මක අවස්ථාවේදී රූපාන්දර්ශය ප්‍රකාශ කිරීමට ඇලීල දෙකම සමානව දායක වේ. ලකුණු 2.2. ඊළඟට කියනවා මේ සඳහා මානවයෙක් තුළ ආවෙනගත ලක්ෂණය AB රුධිර ගණය තීරණය වී. කාන්තාවක පුරුෂයන් අතර විවාහයෙන් ස්ත්‍රී පුරුෂ දරුවන් ඇතිවීමේ සටහනක් දක්වන්න ඒක නිකම්ම ඔයගලන්ට සඳහන් තියෙන මේම XX ඊට පස්සේ XY මේ දෙමාපියන් ඒවා නම් කරන්ද මෙයාලා ඊට පස්සේ ජනමානව හදනවා. මෙයා X විතරයි හදන්නේ. මෙයා හදනවා X
ධර්මාණු තියගෙන y ධර්මාණු දරෙතනින් x x කියලා දරුවෙක් හදනවා x y කියලා දරුවෙක් හදනවා එකට එකෙන් 150 න් නේද ප්‍රතිශතයක් විදිහට ගත්තොත් මේ වගේ සටහනක් ඔයගොල්ලෝ සටහන් කරලා තියෙනවා නම් එකට ලකුණු 3. ඒවා හරියට නම් කරන්න ඕන නේද? හරි. දෙමාපියන් මේවා ජන්මාණු මේ ප්‍රජනිත එහෙම නැත්නම් දරුවෝ. මේ ඔක්කොම නම් කරලා හරියට මේ පෙරියට එක ලකුණයි මේ පෙරියට එක ලකුණයි මේ පෙරියට එක ලකුණයි විදිහට තමයි ලකුණු වෙන්නේ. හාඩි වයින්බර්ග් සමතුලිතයේ සමීකරණය වෙනවා p වර්ගය ධන 2 pq දන්න q වර්ගය මේක විතරක් කියලා ඇති සමහරව එහෙම ලිවට ලකුණු හම්බෙන්නේ නැහැ මේක සමානයි 1 කියලා පෙන්වන්න ඕනේ මේක තමයි සමීකරණය. ත්‍රිකට ලකුණු 1 2යි හරි ලකුණු 2ක් හම්බවෙනවා. u ක්‍රොමැටින් හෙටරෝ ක්‍රොමැටින් වල වෙනස්කම් u ක්‍රොමැටින් කියන්නේ ලිහිල්ව ඇසිරුණු ජාන බහුල සක්‍රිය ප්‍රදේශ. හෙටරෝ ක්‍රොමැටින් කියන්නේ තදින් ඇසිරුණු ජාන අඩු අක්‍රිය ප්‍රදේශ. තදින් ඇසිරුණු කියන එකට 1යි ජාන අඩුයි කියනවට 1යි ලිහිල්ව ඇසිරුණු කියනවට 1යි ජාන බහුලයි කියනවට සක්‍රියයි කියනවට 1යි එහෙනම් ලකුණු 4ක් හම්බෙනවා පොයින්ට් 4ට. ජාන යුගල් වශයෙන් සූනස්ටිකෙන් තුල තියෙනවා කියන්නේ මොකද්ද කියලා අහනවා. මේක මෙහෙම වෙන්න ඕනේ සූනස්ටිකෙන්ගේ ද්විගුණ දෛහික සෛලවල සමජාත වර්ණයේ යුගල් ලෙස පවතින නිසා ජානත් යුගල් ලෙස තියෙනවා කියලා. ද්විගුණ සෛලයක සමජාත වර්ණයේ යුගල් තියෙන හින්දා ජානත් යුගල් ලෙස තියෙනවා. එතකොට ලකුණු 2යි පොයින්ට් 2. ද්විගුණ දෛහික සෛලවල කියනවටයි සමජාත වර්ණයේ යුගල් ලෙස තියෙනවා කියනවටයි. විකෘති සිදුවන ආකාර තුන ආදේශයේ නිවේශණය හා ලෝපය. මේකට ලකුණු 3යි. විෂම ගුණකතාවට බලපාන හේතුව ඌණන එකේදී සිදුවන නිර්වි සම්බන්ධනය ලකුණු 2යි. වාහක වර්ග 3කට නිදසුන් x මෙහෙම ලියන්න පුළුවන් ඕගොල්ලන්ට. අපහු බැක්ටීරියා ප්ලාස්මිඩ බැක්ටීරියා භක්ෂක වෛරස්. එතන ලකුණු 3යි. සීමා සිටියමක දැක්වෙන මූලික අංග සීමා ස්ථාන සංඛ්‍යාව සීමා ස්ථානවල පිහිටීම. සීමා ස්ථාන සංඛ්‍යාව හා සීමා ස්ථානවල පිහිටීම කියන කරුණු දෙක. ඒකට ලකුණු 2යි. ඊට පස්සේ GMOs ලගේ භාවිතය කයිමොසීන් එන්සයිමේ භාවිත කරන්නේ කුමක් සඳහාද? ඒ නිස්සාරණ එක ලෙසද අතීතයේ වර්තමානයේ ලබා ගන්නේ කෙසේද? කෙටි උත්තර මෙහෙම එන්න ඕනේ. මෝරු වෙන් කිරීම සඳහා කිරිගැටි ගැසීමට මෝරු වෙන් කිරීම සඳහා කියනවට හේතුව ඒ කලින් ගත්තේ කොහොමද? ඝාතනය කළ වසුපටුන්ගෙන් ආමාශ වලින් නිස්සාරණය. දැන් ලබා ගන්නේ කොහොමද? කයිමොසීන් ජානයේ ඊස්ට් තුල හැසිරවීමට ලක් කිරීම. කෙටි උත්තර ඒ තුනට ලකුණු 3. ලඩගෙන සත්‍ය කඩලාන හා කඩලාන ආශ්‍රිත ඒවැය තියෙන ලක්ෂණ වෙනස ආන්නේ සත්‍ය කඩලාන මොහොත ගොඩබිම සීමාවේ තියෙනවා. හරි මොහොතයි ගොඩබිම සීමාව තියෙනවා. ආශ්‍රිත කඩලාන ආශ්‍රිත කියන ඒවා අභ්‍යන්තර භූමිය දෙසට වෙන්න ඒ කියන්නේ ගොඩබිම දෙසට වෙන්නට තමයි ව්‍යාප්ත වෙලා තියෙන්නේ. එතන ලකුණු 2යි. කඩලාන වල ජලාභිද ප්‍රරෝහණය කියන්නේ මොකද්ද? බීජ මාතෘ ශාකයට සවි වී තිබෙදීම ප්‍රරෝහණය ආරම්භ කෙරේ. ලකුණු 2යි. ආක්‍රමණික ආගන්තුක විශේෂය තම ගානේ පාස් වෙන හා සාර්ථක පැතිරීමට හේතු වන ඖෂධ ගුණාංග දෙක පාරිසරික තත්ත්ව දරා ගැනීමේ පුළුල් හැකියාව ඉහළ ප්‍රජනිතයක් ලැබීම කියන කාරණා දෙක ලකුණු 2යි. උපේකක එන්නත් කියන්නේ මොකද්ද? ඊට නිදසුනක් ප්‍රතිග්‍රාහක තුල ප්‍රතිශක්තිය ප්‍රේරණය කළ හැකි ප්‍රතිදේහ ජනක කණ්ඩ අන්තර්ගත එන්න. උදාහරණ දූලක වගේ එක කවුරුහරි කියන්නේ දූලක අන්තර්ගත එන්නත් කියලා කිව්වත් ලොකු වැරද්දක් නැහැ ගන්න පුළුවන්. උදාහරණය හෙපටයිටිස් B. එතන ලකුණු 3ක් දීලා තියෙනවා උදාහරණයට සහ අත්දැකීමට දෙකක්. ඊට පස්සේ විනාක නිෂ්පාදනයට යොදා ගන්න සුද්ධ ජීව විශේෂ දෙකක් සැකරොමයිසිස් සෙරවිසියේ හා ඇසිටෝබැක්ටර් ග්ලූකොනොබැක්ටර් වර්ග. ඊට පස්සේ අහනවා ප්‍රධාන මූලික සෛල ආකාර දෙක කලන මූලික සෛල හා පරිලත මූලික සෛල. අර සුද්ධ ජීවීන් දෙන්න ලියනකොට ලකුණු 2යි. මූලික සෛල ආකාර දෙක ලියනකොට ලකුණු 2යි.
තොර ඒ විදිහට ව්‍යුහගත පේපර් එක අපි ඉවර කරනවා ඊට පස්සේ essays තියෙනවා essay ප්‍රශ්න හතරක් සාමාන්‍ය විදිහට ඕගලන්ට දීලා මේකේ එහෙම වුණත් මම දාන්නම් ඕගලන්ට එලා ගන්න නැතුව මේ මාකින් එක දාන්නම් හරි PDF එකක් හදලා එතකොට ඕගලන්ට ඒක පාස්වෙන් බලා ගන්න පුළුවන් වෙයි හරි එහෙනම් අපි හත් වෙනි මොඩල් පේපර් එක සාකච්ඡාව මෙතනින් අවසන් කරනවා essay part එක තුල නිකන් අපි ප්‍රශ්න ටික බලුවොත් දෙවෙනි පාඩමෙන් තියෙනවා දෙවෙනි පාඩමේ පළවෙනි ප්‍රශ්නේ A කොටස දෙවෙනි පාඩමෙන් B කොටස ප්‍රෝටීන සංශ්ලේෂණය. එහෙම එන්න පුළුවන්. කන. તો කන යම් සම්භාවිතාවක් තියෙනවා මේ පාඩ විභාගයට 1200 කේ භාගයටත් එන්න. ඒ වගේම 2200 කේ ටිකක් බරයි. මොකද ගේ පාඩ 13 වෙනි සත්‍යයෙන් ආපු නිසා 12 ශ්‍රේණිය සත්‍යයෙන් කොටසක් එන්නත් ඉඩකඩ තියෙනවා ඩිපුර. එනවාමයි කියලා නෙමෙයි කියන්නේ. ඉතින් පරිසරයෙන් ඔය වගේ ප්‍රශ්නයකටත් ඔයගොල්ලෝ සූදානම් වෙන්න ඕනේ ගොඩක්ම පෞගේ කාලවල උනත් ඇවිල්ලා තියෙනවා වරින් වර ඇවිල්ලා තියෙනවා ඒ නිසා හැම එකකටම අපි රෙඩි වෙන්න ඕනේ අරකින් එන්නේ නැහැ මේකෙන් එන්නේ නැහැ මේක විතරයි එන්නේ එහෙම කියලා ගියාම විභාගේ ඇනෙන්න පුළුවන් ඔය සමහරක් වෙලාවට අපි ලියන්නම බලාගෙන යන ප්‍රශ්න අමාරු වෙන්න පුළුවන් එතකොට ඒක ලියන්න වෙන්නේ නැතුව වෙන එකක් තෝරගන්නත් බැහැ එහෙම තත්ත්වයකට මුහුණ දෙනවා පැකට් සටහන විදියට කෝටිකා කෝයුවේ පානීය ජල පිළියම් ලැමක් වාදයේ මිශ්‍රව තියෙනවා. ඒක ගොඩක් හොඳයි මේ පේපර්ස් වල මේ පේපර්ස් 10න් ඕගොල්ලන්ට ලොකු පුහුණුවක් විභාගය සඳහා ලබා ගන්න පුළුවන්. හරියට එඩිට් කරලා ලකුණු දාගෙන වැඩ ටික කරමු. හරි එහෙනම් මොඩියුල් පේපර් 7 මොඩියුල් පේපර් 7 ඩිස්කෂන් එක මෙතනින් අපි අවසන් කරනවා. ඒ වගේම මොඩියුල් පේපර් 8 වල ඩිස්කෂන් එකට අපි ඉක්මනින් යනවා. හරි එහෙනම් හැමෝටම 5 1